දිනපතා වටිනා ධර්ම දේශනාවලට සවන් දෙවට අප නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් ලකුණ ක්ලික් කරන්න. පිනතුනි අදත් මේ සියලු දෙනාම ඒ උතුම් වූ බලාපොරොත්තුව මුදුන්පත් කර ගැනීම වෙනුවෙන්ම ධර්මශ්‍රවණය කරමු. බොහොම ශ්‍රද්ධාවෙන් ධර්මශ්‍රවණය කරන්න සූදානම් වෙන ලොකු කුඩා සදහැවත් පිරිස වෙනුවෙන් අද ධර්මානුශාසනාව සිදු කරන්න මාතෘකාව හැටියට මම යොදාගන්න කල්පනා කළේ අපේ ත්‍රිපිටකයේ කුද්දක නිකායෙහි සඳහන් වෙන පින්නතුනි මුචලින්ද කියන සූත්‍ර දේශනාව. අපේ භාග්‍යතුන් වහන්සේ මේ මුචලින්ද සූත්‍රය දේශනා කොට වදාළේ මුචලින්ද කියන නාග රජ්ජුරුව අරමුණු කරගෙන. ඉතාම කෙටි සූත්‍ර දේශනාවක්. ඉති මේ සූත්‍රය පටන් අරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. ඒවං මේසුතං ඒකං සමයං භගවා උරුවෙලායං විහෙරති නජ්ජා නේරංජරාය තීරේ මුචලින්ද මූලේ පටමාභි සම්බුද්ධෝ තේන කෝපන සමයේන භගවා සත්තාහං ඒක පල්ලංකේන නිසින්නෝ හෝති විමුක්ති සුඛ පටිසංවේදී. මේ විදිහට තමයි සූත්‍රයේ පටන් ගන්නේ. මුචලින්ද නාගරජ්ජුරුව පිළිබඳව මේ ලොකු කුඩා හැම කෙනෙක්ම අහලා තියෙනවා. අපේ මහබෝසතාණන් වහන්සේ ලෞතර බුද්ධ රාජ්‍ය මුදුන්පත් කරගෙන සත්සතිය සම්පූර්ණ කරන අතරතුර 6 වෙනි සතිය තමයි එක්තරා මිදෙල්ල ගහක් මුල සමාධි සුවයෙන් වැඩ ඉන්නේ. මෙන්න මේ මිදෙල්ල ගහ මුල වැඩ ඉන්න කාලේ තමයි මේ මුචලින්ද කියන නාග රජ්ජුරුව තමන්ගේ ශරීරයෙන් බුදුරජාණන් වහන්සේට දවස් 7ක් පුරාවට එක දිගටම මහා පූජාවක් සිද්ධ කරනු ලබන්නේ. ඉතින් මේ සූත්‍ර දේශනාවෙන් අපිට කතා කරන්න තියෙන විශේෂ කරුණ තමයි මුචලින්ද නාගරජ්ජුරුව නම් කවුද කියන කාරණාව. ඉතින් ඒ කාරණාව හොඳට හඳුනගන්න මහබෝසතාණන් වහන්සේ දිව්‍ය ලෝකේ ඉපදිලා දිව්‍ය ලෝකේ වැඩ ඉන්න කාලේ දෙවි බඹුන් කොයි විදිහටද මහබෝසතාණන් වහන්සේට සැලකුවේ. සුදුසු කල් සම්පූර්ණ කළාට පස්සේ 10,000ක් සක්වල දෙවියෝ බ්‍රහ්මයෝ මනුලොවට වඩින්න ආරාධනා කළේ කොයි විදිහටද? ඒ ආරාධනාවන්ගෙන් පස්සේ පංචමහා විලෝකනේ කරලා මනුලව උපදින්න සුදුසු කාලයේ තමන්ම තීරණය කරලා මෞකුස පිළිසිඳ ගත්තට පස්සෙත් මෙලව උප්පත්තිය ලැබුවට පස්සෙත් දෙවියන්ගෙන් බඹුන්ගෙන් මොනතරම් උපහාර පූජා ලැබුණද? ඒ වගේම පින්නතුනි ලෞතර බුද්ධ රාජ්‍ය මහබෝසතාණන් වහන්සේ ලබා ගන්නතුරු කෝටි ලක්ෂයක් සක්වලක දෙවියෝ බ්‍රහ්මියෝ කොයිතරම් නොයිවසිල්ලෙන් බලාගෙන හිටියද බුදුරජාණන් වහන්සේගෙන් බණ අහන්න බුදුරජාණන් වහන්සේට පූජා පවත්වන්න
ඒ තුළින් තමන්ගේ සංසාර ගමන කෙටි කරගන්න සදාකාලික සුව ඇති අමාමහ නිවනින් සැනසෙන්ඩ මොනතරං උනන්දුවෙන්ද බලාගෙන හිටියේ. මෙන්න මේ කාරණා ටික සාකච්ඡා කළොත් තමයි මුචලින්ද නාගරජ්ජරුවෝ කවුද කියන කාරණාව තේරුම් ගන්න ටිකක් හරි අදහසක් අපිට ගන්න පුළුවන් වෙන්නේ. එනිසා අපි මහබෝසතාණන් වහන්සේගේ දිව්‍ය ලෝකේ වැඩ හිටපු කාලේ ඉඳලා කෙටියෙන් කරුණු සාකච්ඡා කරමින්ම ඒ ශ්‍රේෂ්ඨ උත්තම ප්‍රතාපවත් බව පිළිබඳව කරුණු තහවුරු කර ගැනීමෙන් බලමු මුචලින්ද නාගරජ්ජරුවෝ කොහොම කෙනෙක් වෙන්න ඇද්ද කියන එක. දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පාදමූලේ නියත විවරණ ලබාගත් සුමේධ තාපසතුමා. ඒ නියත විවරණ ලබා ගැනීමෙන් පස්සේ මහා කල්පම අසංඛ්‍ය හතරකුත් ලක්ෂය එකක් පාරමී සම්පූර්ණ කරනවා ලෞතුරා බුද්ධ රාජ්‍ය වෙනුවෙන්. ඉතින් මහා කල්ප අසංඛ්‍ය හතරයි ලක්ෂය එකක් කියලා කියන්නේ පින්නතුනි පෘතජ්ජන අපේ මනසින් කොහොමවත් අපිට තීරණය කරන්න පුළුවන් කාලයක් නම් නෙමෙයි. ඒ තරම්ම අතිශයින්ම දීර්ඝ කාල පරාසය. මේ පාරමී පූරණය කරනකොට පාරමිතා දහයක් ආකාර තුනක් යටතේ තමයි පූරණය කරන්නේ. මොනවද ඒ ආකාර තුන? පාරමිතා, උපපාරමිතා, පරමත්ත පාරමිතා. පින්නතිනේ පාරමිතා ගණයට අයිති වෙන්නේ මොනවද? තමන් සොයාගත්ත වස්තුව දන් දෙනවා. මං කෙටියෙන් සඳහන් කරන්නේ මේ කරුණු. එතකොට උපපාරමිතා කියලා කියන්නේ පාරමිතාවට වඩා උපපාරමිතාව ලොකුයි. ඒ නිසා පාරමිතා පූර්ණේ කළාට වඩා උපපාරමිතාව සම්පූර්ණ කරන්න අමාරුයි. දැන් සිංහලේ කතා කරන විදිහට බැලුවොත් උප කියලා කියන්නේ දෙවනිනේ. නමුත් පාලියේ කතා කරන විදිහට බැලුවහම උප කියලා කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඒ නිසා පාරමිතාවට වඩා උපපාරමිතාව සම්පූර්ණ කරන්න අමාරුයි. උපපාරමිතා විදි කරන්නේ තමන්ගේ ශරීර අංග දන් දෙන එක. එතකොට ධනෙ දන් දෙනවට වඩා අමාරු නැද්ද ශරීරාංග දන් දෙන්න? එතකොට පරමත්ත පාරමිතා විදි මොනවද කරන්නේ? පරමත්ත පාරමිතා විදි තමයි ජීවිතේ දන් දෙන්නේ. පුද්ගලයා ස්වභාවයෙන්ම ලෝභාධිකයි. ඒක මනුස්ස ස්වභාවයනේ. එදට අපිගාව තණ්හාව තිබුණට සමහර දේවල් වලට තණ්හාව අඩුයි, සමහර දේවල් වලට තණ්හාව වැඩි. ඉතින් ඒ කාරණාව තමයි මේ පැහැදිලි කරන්නේ. ඒ තණ්හාව අවම කරගන්න මට්ටමත් එක්ක තමයි පාරමී, උපපාරමී, පරමත්ත පාරමී කියලා කොටස් තුනකට බෙදෙන්නේ. අපිට අපේ දේපොළ පිළිබඳව, සල්ලි මිල මුදල් පිළිබඳව, රංගරිදී මුතුමැණික් පිළිබඳව ආසාවක් නැද්ද? අපි හැමෝටම ආසාවක් තියෙනවා. නමුත් සල්ලි වියදම් කරලා අපි දන් දෙන්නේ නැද්ද? ලක්ෂ ගණන් වියදම් කරලා අපි දන් දෙනවා. මේ සිද්ධ කරන්නේ ඒ වාගේ දානයන් අතර සුවිශේෂී දානයේ බවට පත්වෙච්ච ධර්ම දානමය පින්කමක්. නමුත් ශ්‍රද්ධාවන්තයෝ ලෝභ නැතුව ඒ සඳහාත් බොහෝසේ වැය වියදම් කරලා තමයි මේ පින්කම මෙහෙම සංවිධානය කළේ.
ඉතින් ඒ සඳහාත් වියදං කළේ මොනවද? දුකසේ උපයා සපයා ගත්ත මිලමුදල්. පින්නතුන අපි රන්රිදී අත්හරින්නත් ලෑස්තී සමහර කාරණාවක් ළඟ. ඉඩකඩන් අත්හරින්නත් ලෑස්තී සමහර කාරණාවක් ළඟ. සමහර වෙලාවට මගේ ඉඩමින් පාරක් හදන්න කොටසක් වෙන් කරලා දෙනවා බොහොම කැමැත්තෙන්. පොදු භූමියකට සමහරලාට අපේ ඉඩමින් කොටසක් වෙන් කරලා දෙනවා බොහොම කැමැත්තෙන්. දෙලිඳු පුද්ගලයෙකුට ගෙයක් දොරක් හදාගන්න අපේ ඉඩමින් භාගයක් වෙන් කරලා දෙනවා බොහොම කැමැත්තෙන්. එහෙනම් දානය උදෙසා අපි ඉඩකඩනුත් දෙනවා. රං රිදී දෙන්නේ නැද්ද? මුතුමැණික් දෙන්නේ නැද්ද? පින්නතුනි සමහර වෙලාවට රණින් බුද්ධ රූපයක් හදනවා කියලා කියහම සැදැහැවත් අය මේවා මගේ අම්මා පාවිච්චි කරපු රත්තරන්, මේවා මගේ තාත්තා පාවිච්චි කරපු රත්තරන්, මේවා මරණයට පත්වෙච්ච මගේ දුව පුතා පාවිච්චි කරපු රත්තරන්, මේවා මම පාවිච්චි කරපු රත්තරන් ආදි වශයෙන් රත්තරන් ලබා දෙනවා උණු කරලා ඒ උසස් කර්මාන්තේ නිමා කරන්න කියලා. ඒ වාගේ අපි ගාව තියෙන රන් රිදී මුතුමැණික් දානේ උදෙසා අත්හරින්න අපි ලෑස්ති. හැබැයි මේ සියල්ලටම වඩා අපිට තණ්හාවක් තියෙනවා අපේ අතපයවලට. අතපය දන් දෙන්න අමාරුයි. ශරීර ඉන්ද්‍රියන් දන් දෙන්න අමාරුයි. නමුත් මහබෝසත්වරු දාන පාරමිතාවේදී නැත්නම් මේ පාරමිතා පූර්ණයේදී පාරමිතා කොටස මනාව පූර්ණේ කරලා ශරීරාංග දන් දෙනවා ඕනෑම වෙලාවක. පින්නතනි සිවි ජාතකයේ ඉතින් ජාතක කතා පැහැදිලි කළොත් මේකට බොහොමයක් ගැන කතා කරන්න ඕනේ. සිවි රජ්ජුරුව දන් දීලා දන් දීලා දන් දීලා රජ්ජුරුව දවසක් කල්පනා කරනවා මේ ලෝකේ දානයක් වශයෙන් මට දෙන්න බැරි දෙයක් නැහැ. මම බොහෝ දේවල් දීලා තියෙනවා. රජ්ජුරුව මේ කල්පනාව කරන්නේ එදත් රජ්ජුරුවන්ගේ දන්සල් ටික බලන්න යන්න ලෑස්ති වෙලා. රජ්ජුරුව සුවඳ පැනින් නාලා තමන්ගේ පිරිස එනකන් තමන්ගේ ආසනේ වාඩි වෙලා ඉඳගෙන තමයි මෙහෙම හිතන්නේ. රජ්ජුරුව හිතනවා මට ඕනම දෙයක් ලෞකික වශයෙන් දෙන්න පුළුවන්. නමුත් මට ඊට වඩා ගැඹුරු දෙයක් දෙන්න තිබ්බොත් වටිනවා. ඒ නිසාද දානශාලාවල් බලන්න යන අතරතුර කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මගේ ශරීර මාංශය ඉල්ලුවොත් ඔහුට මගේ ශරීර මාංශය මගේ අතින්ම කපලා දන් දෙන්න මට තියෙන පුදුම ආසාවක්. කිසියම් කෙනෙක් ඇවිල්ලා මගෙන් ඇහැක් ඉල්ලුවොත් ඔහු වෙනුවෙන් ඇහැ ගලවලා දෙන්න මට තියෙන පුදුම ආසාවක්. මේවාගේ තමන්ගේ ශරීර ඉන්ද්‍රියන් ඉල්ලන්න આવුත් මට එහෙම දානයක් දෙන්න තිබුණොත් හොඳයි කියලා හිතෙනවා. ඉතින් රජ්ජුරුවන්ගේ බලාපොරොත්තුව මුදුන්පත් කරනවා ශක්‍රදේවේන්ද්‍රයන් වහන්සේ. යාචකීකුගේ වේශයක් අරගෙන යාචකීක් විතරක් නෙමෙයි අන්ධ යාචකීක්. අන්ධ යාචකීකුගේ වෙස් අරගෙන ඇවිල්ලා රජ්ජුරුවන්ට කියනවා මහරජේ නුඹ වහන්සේට නම් ඇස් දෙකක් තියෙනවා මට එකක්වත් නැහැ යමක් දෙනවා නම් මට ඇහැක් දෙන්න කියලා. මේ වෙලාවේ රජ්ජුරුවන්ට ඇති වෙන්නේ වචන වලින් කියන්න බැරි තරම් සතුටක්. එයි මේ මාලිගාවට වෙලා කල්පනා කරපු දේනේ මුදුන්පත් වෙන්න යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මේ ශරීර අංග දන් දෙන එකට කියන්නේ උපපාරමී කියලා.
මන් සඳහන් කලාන මේ තණ්හාවත් එක්ක තමයි දන්දීමේ ප්‍රමාණය වෙනස් වෙන්නේ කියලා. පින්නතුනි මෙහෙම හිතන්නකො, අපි හොයා සපයාගත්ත ධනය වියදම් කරන්න අපි ලෝභයි. මොකද මම ඒව බොහෝම දුක් විඳලා මහන්සි වෙලා රෑදවල් කැපකිරීම කරලානේ හොයලා තියෙන්නේ. නිකන් නිර්පරාදේ විනාශ කරන්න අපි කවුරුත් කැමති නෑ. දානේ හැටියට දුන්නත් ප්‍රමාණයක් තියාගෙන දෙන්නේ. බත් ව්‍යංජන පිරිකර ආදිය පූජා කරන්න අපිට හිත දියුණු වෙලා තිබුණත් සමහරලාට ඒ වියදම් කරපු වියදමට වඩා අඩු දෙයක් ඉල්ලුවොත් දෙන්න බැරුව යනවා සමහර විට. ඊටාම කැමැත්තෙන් ලක්ෂ ගාණක් වියදම් කරලා බත් ව්‍යංජන පරිස්කාර ආදී දේවල් පූජා කරපු කෙනෙකුට ගෙදර තියෙන සෝපාවෙන් එක පුටුවක් ඉල්ලුවොත් ඒක දෙන්න හිත හදාගන්න සෑහෙන කාලයක් යන්න පුළුවන්. සෝපාව දානිට වියදම් කරපු තරම් වටින්නේ නැහැ. නමුත් ලක්ෂ ගාණක් වියදම් කරලා දන් දෙන්න පුළුවන් වුණාට සෝපාව දෙන්න අමාරුයි. ඉතින් ඒ වගේ කල්පනා කරලා බලන්න තව දෙන්න අමාරු දේවල් කොච්චර තියෙනවද කියලා. එහෙනම් මේ දානය කියලා කියන්නේ ප්‍රගුණ කරන්න තියෙන දෙයක්. එතකොට ඒ ධනය අපිට වටින්නේ නැහැ ලෙඩක් හැදුනහම. හිතලා බලන්න එහෙම නෙමෙයිද කියලා. අපි කියමු ඇහැක ලෙඩක් හැදිලා. නැත්නම් කකුලේ ලෙඩක් හැදිලා. දැන් කකුල සනීප කරගන්න ගෙදර තියෙන මුදල් දැන් ඔක්කොම වියදම් කරලා. බැංකුවල තිබුණ මුදලුත් වියදම් කරලා. අතේ කණේ කරේ තිබිච්ච දේවල් උගසට තියලා දැන් එහෙමත් වියදම් කරලා. දැන් ගෙදර වියදම් කරන්න සල්ලි දැන් නෑ අපි ගාව. වෛද්‍යවරයත් කියනවා මේක ලංකාවේ සනීප කරන්න බැරි වෙයි. ඉන්දියාවට හරි සිංගප්පූරුවට හරි අරන් ගියොත් සමහර වෙලාවට සුවපත් කරන්න පුළුවන් වෙයි. හැබැයි මෙච්චර මුදලක් යනවා කියලා. සාමාන්‍යයෙන් කෙනෙක් ලෑස්ති වෙන්නේ නැද්ද මේ වැඩේට? සල්ලි මිල මුදල් නැති අය මාස ගණන් වෛද්‍යවරුන්ගෙන් ලියුම් අරගෙන, ග්‍රාමනිලද හරි මහත්වරුන්ගෙන් ලියුම් අරගෙන මේක ඇත්තක් කියන කාරණාව ජනතාවට කිය කිය අපි ආධාර හරි එකතු කරනවා. ඉඩකඩම් වැඩිපුර තියන අය ඉඩකඩම් විකුණනවා. යානවාහන වැඩිපුර තියන අය යානවාහන විකුණනවා. මොකටද මේ? කකුල සුවපත් කරගන්න පිටරට යන්න. ඒ කියන්නේ ඉඩකඩම් වලට වඩා යානවාහන වලට වඩා රංගිරිදී මුතුමැණික් වලට වඩා මට පාදේ වටින්නේ නැද්ද? ආන් ඒකයි කිව්වේ දේපොළවලට වඩා ශරීර අංග වටිනවා. එතකොට උපපාරමිතා විදි කරන්නේ දේපොළවලට වඩා වැඩි තණ්හාවක් තියෙන ශරීරාංග දන් දෙන එක. ශරීරාංග වලට වඩා වැඩිපුර තණ්හාවක් තියෙන මොනවටද? ජීවිතේට. දැන් අච්චර වියදම් කරලත් පිටරට ගිහිල්ලත් කකුලේ තියෙන තුවාලේ සනීප වුණේ නැහැ. හැමදාම පිට රටට වෙලා ඉන්න බැහැනේ. ආපහු තමන්ගේ රටට ඇවිල්ලා අපි නිකන් ඉන්නෙත් නැහැනේ. ආයෙත් යනවනේ වෙද මහත්තුරු හොයාගෙන. ඉතින් එතකොට වෛද්‍යවරු කියනවා මේක දැන් එහෙනුත් බැරි වුණා නම් මේක සනීප කරන්න බෑ. හැබැයි මේක මේ විදිහට තව තවත් ඉස්සරහට තියෙනවා කියලා කියන්නේ මෙයින් නැගෙන විසබීජ ආදිය නිසා ජීවිතයට හානියක් වෙන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි. කකුල කැපුවොත් එතනින් එහාට විසබීජ පැතිරෙන එක නවත්තන්න පුළුවන්. එහෙම වුණොත් ජීවිත අවදානමක් නැහැ කියලා කියනවා. කැමැත්ත ප්‍රකාශ කරන්න කියලා අපිට ලියුම් කියුන් ටික දීලා ගියහම ඊළඟ සැරේ වෛද්‍යවරයා එනකොට අස්සම් කරලද නැද්ද? ජීවිතේ නැති වෙනවා නම් කකුල අයින් කරන්න කැමති. එතකොට ධනේට වඩා අංගවලට තණ්හාවක් තියෙනවා,
ශරීරංගවලට වඩා ජීවිතයට තණ්හාවක් තියෙනවා. ජීවිතේ ඊට වඩා වටිනවා. අන්න ඒක නිසා තමයි පාරමිතා, උපපාරමිතා, පරමත්ත පාරමිතා කියලා ආකාර තුනකින් මේ පාරමිතාව පූර්ණේ කරන්නේ මිනිසුන්ගේ තණ්හාව එක එක මට්ටම් වලින් තියෙන්නේ. එහෙම පාරමිතා පූර්ණේ කරපු මහබෝසතාණන් වහන්සේගේ මනුස්ස ලෝකේ බුදු වෙන්න කලින් උපදින අන්තිම ආත්ම භාවයේ තමයි වෙස්සන්තර මහරජිරුව. වෙස්සන්තර මහරජිරුවත් මේ මහ පොළව කම්පා කරව කරව දන් දෙනවා. සප්ත සතික දන් දෙනකොට, පංච මහා පරිත්‍යාග කරනකොට මහ පොළොවට පවා දරා ගන්න බැරුව වෙව්ලලා ගියා. නමුත් මුළු ජීවිත කාලයක් කල්පනා කළාට පින්නතුනි අපිට වැටහෙයිද මහ පොළොව වෙව්ලන්න දන් දෙන්නේ කොහොමද කියලා? දානේ පුරුදු කරපු උත්තමයෙකුට විතරයි ඒක කරන්න පුළුවන්. මහබෝසතාණන් වහන්සේ දරුවෝ දන් දෙන වෙලාවේ ඒ වෙලාවෙත් මහ පොළොව කම්පා වුණා. අපි දරුවෝ දන් දෙන්නේ නැද්ද? ඒ අපේ පින්නතුණු ශාසනයට දන් දෙනවා. පැවිදි වෙන්න දෙනවා ශාසනයට. ඒකත් දන් දීමක්නේ. ඒ වුණාට ඒ දන් දීම මහබෝසතාණන් වහන්සේගේ දන් දීම වගේ ප්‍රබල නෑ. ඉතින් ඒ කාරණාව සාකච්ඡා කරන්න ඔය වෙස්සන්තර ආදී ජාතක කතා පිළිබඳව සාකච්ඡා කරන්න ඕනේ. ඉතින් පාරමී සම්පූර්ණ කරලා වෙස්සන්තර මහබෝසතාණන් වහන්සේ මනුලවින් සමුගත්තට පස්සේ සේතකේතු නමින් තුසිත භවනේ තමයි උපදින්නේ. තුසිත භවනේ ආයු කාලයේ කොච්චරද? තුසිත භවනේ ආයු කාලයේ මනුස්ස වර්ෂවලින් අවුරුදු 57 කෝටි 60 ලක්ෂයක් කියලා තමයි ගණනය කරලා තියෙන්නේ. මනුස්ස වර්ෂවලින් අවුරුදු 57 කෝටි 60 ලක්ෂයක්. හැබැයි මේ අන්තිම ආත්ම භාවයේ දෙව්ලොව ඉපදුනාට පස්සේ ඒ මුළු ආයු කාලයම තුසිතේ ගත කරනවා. බෝධිසත්ව ධර්ම සම්පූර්ණ කරන තවත් නොයෙක් කෝටි ප්‍රකෝටි ගණන් ආත්මවල දිව්‍ය ලෝකෙ ඉපදුනා. ඒ වුණාට මුළු ආයු කාලයේ දෙව්ලොව භුක්ති විඳිනේ. මොකද දිව්‍ය ලෝකවල ආයුෂ දිගයි. එච්චර කල් දිව්‍ය ලෝකවල රස්තිය දුනොත් මේ පාරමිතාව පුරන්න මීට වඩා කල් යන නිසා. ආන් ඒ නිසා එවන් මහා පුණ්‍යවන්තයෝ දෙව්ලොව ඉපදිලා තීරණය කරනවා මම පාරමිතා පුරන්න ආපහු ඊට සුදුසු තැනට යන්න ඕනේ කියලා. දෙව්ලොවෙන් චුත වෙන්න ඕනේ කියලා අදිෂ්ඨාන කරාම චුත වෙනවා. අපිට එහෙම චුත වෙන්න බෑනේ. මන් දැන් මනුස්ස ලෝකේ හිටිය ඇති කියලා කල්පනා කළාට අපි මේ ලෝකේ දාලා යන්නේ නෑනේ. නමුත් පින්පුරණ මේ උතුම දෙව්ලොවදී එහෙම කල්පනා කරනකොට දෙව්ලොවින් චුත වෙලා ආයේ මනුලොව ඉපදිලා තමන්ගේ පාරමිතාව පුරන්න පටන් ගන්නවා. හැබැයි අන්තිම ආත්ම භාවී තුසිතේ තියෙන මුළු ආයු කාලයම භුක්ති විඳිනවා. එක දවසක්වත් අඩු නැතුව තුසිතේ වැඩ ඉන්නවා කියලා කියනවා. ඒ දිව්‍ය ලෝකවල වැඩ ඉන්නවා. මොකද පාරමිතාව ඉවරයි. සුදුසු කාලේනකන් ඉන්නවා. එතකොට දිව්‍ය ලෝකේ උපදින්නේ මොන නමින්ද? සේතකේතු කියන නමින්. කාලයක් ගත වෙනකොට තුසිත දිව්‍ය ලෝකේ රජු බවට පත් වෙනවා. එතකොට හඳුන්වන නම මොකද්ද? සන්තුසිත කියන නමින් තමයි හඳුන්වන්නේ. එතන මේ කාලේ පාරමිතා පුරලා ඉවර කරපු තවත් මහ බෝධිසත්වෙක් තුසිතේ වැඩ ඉන්නවා. ඒ කවුද? අනාගතයේ මෛත්‍රී නමින් සම්මා සම්බුදු වෙන්න පාරමිතා පුරලා ඉවර කරලා ඉන්න මහ බෝසතාණන් වහන්සේ. දැනට තුසිතේ වැඩ ඉන්නේ මොන නමින් කියලාද ධර්මයේ සඳහන් කරන්නේ? අජිත කියන නමින්. නමුත් මනුස්ස ලෝකේ අපි කතා කරනවා නාත කියලා. නාත දෙවියන්ට පුද පූජා පැවැත්වීම මනුලව තියෙනවනේ.
එතොට නාත දෙවියෝ කියල කියන්නේ මෛත්‍රී බෝසතාණන් වහන්සේ කියලන කියන්නේ. නමුත් ඒ නම කවුරු කොහොම පට බැන්දද දන්නේ නැහැ. තුසිතේ වැඩඉන්නේ අජිත කියන නමින් කියල තමයි ධර්මය සඳහන් කරල තියෙන්නේ. කෙසේ වෙතත්. මහබෝසතාණන් වහන්සේ මෙහෙම දිවියලෝකෙ වැඩඉන්න කාලේ දහදාහක් සක්වල දෙවියෝ බ්‍රහ්මයෝ හොයනවා. ලෞතුරා බුද්ධත්වය වෙනුවෙන් පාරමිතා පූරණය කරපු උත්තමයෙක් දිවියලෝකෙ වැඩඉන්නවා කොහෙද වැඩඉන්න කියලා. දහදාහක් සක්වල දෙවියෝ තමයි හොයන්. ආං එහෙම සොයනකොට තමයි හම්බ වෙන්න මේ මංගල සක්වලේ තුසිත දිවියලෝකෙ වැඩඉන්න සන්තුසිත නම් දිව්‍යරාජයා තමයි ලෞතුරා බුදුවෙන්ට පාරමිතා ඉවර කරලා ඉන්න කියලා. දහදාහක් සක්වලක දෙවියෝ, ඒ වගේම සුද්දා වාසවල ඉන්න රහත් වෙච්ච බ්‍රහ්මරාජයෝ, මේ මහ ප්‍රතාපවත් බලගතු දිව්‍යරාජයෝ ඇවිල්ලා, බ්‍රහ්මරාජයෝ ඇවිල්ලා සන්තුසිත දිව්‍යරාජයා ගාව දන ගහල වඳිනවා. එතකොට රහතන් වහන්සේලත් දන ගැහුවද? සඳහන් කරන්නේ මහබෝසතාණන් වහන්සේ ළඟ රහත් වෙච්ච බ්‍රහ්මයෝ දන ගහල වඳිනවා කියලා. ඒ රහත් වෙච්ච බ්‍රහ්මරාජයෝ සව් කෙලෙස් නසපු අය. නමුත් මහබෝසතාණන් වහන්සේ තාම කෙලෙස් නසලා නැහැ. කෙලෙස් නසලා නැති වුණත් රහත් වෙච්ච බ්‍රහ්මයන්ට වඩා ඉහලින් හිටිය කියන කාරණාව විශේෂයෙන් පැහැදිලි කරනවා. මේ කරුණු මෙහෙම පෙන්නන්නේ බෝසතාණන් වහන්සේ මොනතරම් උත්තරීතරද කියන කාරණාව අපි සිත්තුල තැන්පත් කරගන්න. මේ දෙවිවරු ඇවිල්ලා ආරාධනාවක් කරනවා. කාලෝ අයන්තේ මහාවීර උප්පාද මාතු කුච්චියන්. මොකද්ද මේ කියන්නේ? කාලෝ අයන්තේ මහාවීර, මහාවීරයන් වහන්සේ මනුලව උපදින්ඩ කාලය ඇවිල්ලයි තියෙන්නේ. දැ මනුස්ස ලෝකෙට යන්ඩ කාලය ඇවිල්ල තියෙන්නේ. පාරමිතාව මුදුම්පත් කර ගණ්ඩ කාලය ඇවිල්ල තියෙන්නේ. සදේවකං තාරයන්තූ බුද්ජස්සු අමතං පදං. සකල දෙවි මිනිසුන් සංසාර සාගරෙන් එතර කරන්න අමාදුර විවර කරන්න කාලය ඉවිල්ලයි තියෙන්නේ. ඉතින් දෙවියෝ එහෙම ආරාධනාවක් කරහම මහබෝසතාණන් වහන්සේ ආරාධනාව බාරගන්නේ නෑ. පින්නතුනි හිතන්න කොයි තරම් ඍජුද කියලා. දහදාහක් සක්වලක රහත් වෙච්ච බ්‍රහ්මයෝ පවා ඇවිල්ලා මනුලවට යන්න කාලයයි කියලා සඳහන් කළත් ඒ ආරාධනාව බාරගන්නේ. හේතුව ඒ කාලය එළඹිලා තියෙනවද කියල සැක හැරල තමන් දැනගණ්ඩුවන්නේ. ඒ නිසා සියලුම දෙවිවරුන්ට අනුශාසනා කරලා පිටත් කරල යවනවා. පිටත් කරලා ගිහිල්ල නන්දන වියනට ගිහිල්ලා තමන් තමයි පරීක්ෂා කරන්නේ මනුලවට යන්න කාලි හරිද කියලා. ආන්ගේ පරීක්ෂණය කරන එකට තමයි අපි කියන්නේ පංච මහා විලෝකනයක් කරනවා කියලා. කාලයයි දීපයයි දේශයයි කුලයයි මවයි කියල කරුණු පහක් පිළිබඳව බලනවා. මොකද්ද මේ කාලය කියල කියන්නේ? පින්නතින කාලය කියල කියන්නේ මිනිස්සුන්ගේ ආවිුෂ අවුරුදු ලක්ෂයට අඩුවෙන්ඩ ඕනේ. ලක්ෂයක් හෝ ඊට අඩුවෙන්ඩ ඕනේ. සීයට වැඩිවෙන්ඩ වනේ. මනුස්ස ලෝකයේ ආවුෂ ලක්ෂයත් සීයත් අතර තියෙන කාලෙක තමයි ලෞතුරා බුදුවෙන්ඩ මහබෝසතාණන් වහන්සේ මනුලොවට වඩින්නේ. එකට හේතුව අවුරුදු ලක්ෂයට වඩා ආවිෂ වැඩී නං මිනිස්සුන්ට අනිත්‍ය කියන එක තේරෙන්නේ නෑ. අවුරුදු සීයට වඩා ආවිෂ අඩුයි නං ඒත් මිනිස්සුන්ට ධර්මය තේරෙන්නේ නැහැ. තණ්හාව වැඩි.
එනිසා ලක්ෂයත් සීයත් අතර තමයි පහළ වෙන්නේ. මේක තමයි කාලය. දීපය කියලා බලන්නේ සතර මහා දිවයිනෙන් කිනම් දිවයිනක උපදිනවද කියලා. මොනවද සතර මහා දිවයිනට අයිති වෙන්නේ? ජම්බුද්දීපය, උතුරුකුරු දිවයින, පූර්ව විදේහය සහ අපරගෝ යානය. අපරගෝ යානය මොනතරං ප්‍රමාණයක් විශාලයි කියල සඳහන් කරනවාද? යොදුන් හද්දාහයි. අපරගෝ යානය යොදුන් හද්දාහක් ප්‍රමාණයෙන් විශාලයි. දිගින් පලලින් අපරගෝ යානයට කොදෙව් දූපත් 2000ක් තියෙනවා. කොදෙව් දූපත් 500ක් තියෙනවා. ඒ කියන්නේ අපරගෝ යානේ කියන මහා භූමියට අනුයුක්ත කුඩා කුඩා දූපත් 500ක් තියෙනවා. උතුරුකුරු දිවයිනටත් ඒ වගේම තමයි. උතුරුකුරු දිවයින දිගින් පළලින් යොදුන් 1000යි. ඊළඟට සඳහන් කරනවා පූර්ව විදේහය දිගින් පළලින් යොදුන් 7000යි, කුඩා දූපත් 500ක් තියෙනවා. ජම්බුද්දීපය තමයි විශාලතම මහද්දීපය. දිගින් පළලින් යොදුන් 10000යි, කුඩා දූපත් 500ක් තියෙනවා. ඒතර මේ මහද්දීප හතරට අයිති කුඩා දූපත් 2000ක් තියෙනවා. මහබෝසත්තුරු සක්විති රජ වෙන සක්විති රජවරු මේ විශාලතම මහද්දීපය තුළ තමයි පහළ වෙන්නේ. ඊට කරුණු රාශියක් තව ධර්මයේ පැහැදිලි කරනවා. ඉතින් වර්තමානයේ ලංකාවේ මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා. මහබෝසතාණන් වහන්සේ ඉපදුනේ ලංකාවේ කියලා. ලෞතරා බුදුබව ලැබුවේ ලංකාවේ කියලා. එහෙමනම් හොයලා බලන්න ඕනේ ලංකාව ජම්බුද්දීපයට අයිතිද කියලා. ඊළඟට දේශය කියලා බලන්නේ මධ්‍ය දේශය. ලංකාව මධ්‍ය දේශයට අයිතිත් නැහැ. අපි වර්තමාන ඉන්දියාව කියලා කියන ප්‍රදේශයේ එක කොටසක් තමයි මධ්‍ය දේශයේ බවට පත් වෙන්නේ. කියන්නේ ජම්බුද්දීපයේ මැද හිමාල පර්වතය ආශ්‍රය කරගත්ත මේ ආසන්න ප්‍රදේශයක් තමයි මධ්‍ය දේශය. තවත් විදිහට කිව්වොත් වර්තමානයේ සාමාන්‍යයෙන් අපි උතුරු ඉන්දියාව වගේ කියලා කතා කරන ප්‍රදේශයේ. ඉතී කාරණාවල් කෙසේ වෙතත් මධ්‍ය දේශය කියලා කියන්නේ ජම්බුද්දීපයේ මධ්‍ය ප්‍රදේශය. ඒක තමයි දේශය කියලා බලන්නේ. ජම්බුද්දීපයේ යොදුන් 10000ක් විශාලයි. ඒ යොදුන් 10000න් යොදුන් 3000ක් හිමාල පර්වතයට යට වෙලයි තියෙන්නේ. හිමාල පර්වත රාජයාගේ වට ප්‍රමාණය යොදුන් 3000ක් කියලා සඳහන් කරනවා. ජම්බුද්දීපයේ යොදුන් 4000ක් සම්පූර්ණයෙන්ම මහ සාගරයට යට වෙලයි තියෙන්නේ. යදුන් 3000ක තමයි මිනිස්සු ජීවත් වෙන්නේ. ඉතින් මේ ජම්බුද්දීපයේ තමයි මහබෝසතාණන් වහන්සේ දීපයේ දේශය කියන දෙකම තහවුරු කරගන්නේ. කුලය කියලා බලන්නේ තමන්ගේ තාත්තගේ පරම්පරාව දිහා. මහා සම්මත රාජවංශයෙන් ආරම්භ වෙන මේ රාජ පරපුර මේ වෙනකම්ම පිරිහිලා නැහැ. මහබෝසතාණන් වහන්සේ දකිනවා ඉස්සිස්සරලාම විශ්ව ධාතුවේ මහා සම්මත නම් රාජ පරපුරක් ඇති වුණා. ඒ රාජ පරපුරේ මහා සම්මත කියලා රජෙක් පහළ වුණා. ඒ මහා සම්මත රජු කියලා කියන වෙන කවුරුවත් නෙමෙයි, ලෞතුරා බුදු වෙන්න පාරමිතා පූර්ණේ කරලා අවසන් කළ මමම තමයි කියලා තීරණය කරනවා. එතකොට මේ පැවතීගෙන යන්නේ මහා සම්මත රාජවංශයයි. ඒ කියන්නේ මහබෝසතාණන් වහන්සේගෙන් එදා ආරම්භ වුණ
රාජ පෙළපත තමයි මේ කුලේ කියල බලන්නේ. එදා ඉඳලා අද වෙනකන් හරි පවිත්‍ර කුල පරපුරක්. ඒ කුල පරපුරේම තමයි ආපහු ලෞතරා බුදු වෙන්න උපදින්නේ. පින්නතේ සමහර කාලවල මහබෝසත්තුරු බ්‍රාහ්මණ කුලේ උපදිනවා. සමහර කාලවල මහබෝසත්තුරු රාජ කුලේ උපදිනවා. ඇයි ඒ රාජ කුලේ බ්‍රාහ්මණ කුලේ කියලා වෙනස් වෙන්නේ? සමහර කාල තියෙනවා බ්‍රාහ්මණ කුලේ අය රාජවංශිකයන්ට වඳිනවා. සමහර කාල තියෙනවා රාජ කුලේ අය බ්‍රාහ්මණ කුලේ අයට වඳිනවා. රාජ කුලේ අය බ්‍රාහ්මණ කුලේ අයට වඳිනවා නම් බෝසතාණන් වහන්සේ බ්‍රාහ්මණ කුලේ උපදිනවා. බ්‍රාහ්මණ කුලේ අය රාජ කුලේට වඳිනවා නම් බෝසතාණන් වහන්සේ රාජ කුලේ උපදිනවා. ඉතින් අපේ බෝසතාණන් වහන්සේගේ කාලේ බ්‍රාහ්මණවරු රාජ කුලවලට වන්දනා කරලා තියෙනවා. ඒ නිසා තමයි රාජ කුලේ උපදින්නේ. සඳහන් කරනවා වෙළඳ කුලේ සහ ගොවි කුලේ උපදින්නේ නෑ බෝසත්වරු කියලා. දේන්සා කාලයේ දීපේ දේශය කුලය සහ මව. මව කියලා බලන්නේ අම්මා දිහානේ. අම්මා ගැන බලන විශේෂ කාරණා කීපයක් තියෙනවා. මේ කාරණාව අපිටත් ගොඩක් වටිනවා. තමන්ගේ අම්මා කවුද කියලා බලනකොට හඳුන ගන්නවා මහා මායානම් දේවි කෙනෙක් තමයි මගේ අම්මා වෙන්නේ කියලා. පින්නතනි මේ පංචමහා විලෝකණය කරන කාලෙට සුද්ධෝදන මහරජුරුවවත් සමහරලාට තව මනුස්ස ලෝකෙ ඉපදිලත් නැති කාලයක් මේක. මොකද පංචමහා විලෝකණය කරලා බොහෝ කාලයක් ගත වෙලා තමයි මනුලොවට එන්නේ. උන්වහන්සේගේ මෑණියන් පියාණන් බවට පත් වෙන්නේ පාරමිතා පුරපු අය තාම ඉන්නේ දිව්‍ය ලෝකෙ. මේ කරුණ බලනකොට සමහර විට ඉතින් මේ කාරණා ටික කලින් තීරණය කරනවා. ඉතින් සඳහන් කරනවා මහබෝසතාණන් වහන්සේ කවදාවත් පන්සිල් රකින අම්මා කෙනෙකුගේ කුසට එන්නේ නැහැ කියලා. ඒ කියන්නේ එහෙනම් පන්සිල් රැකලා බැරි වෙයිද? නෑ පින්නතුනි, මහබෝසතාණන් වහන්සේ පිළිසිඳගන්නේ පන්සිල් වලට වඩා උසස් සීලයක් රකින අම්මා කෙනෙකුගේ කුසී. ඉගෙන මහබෝසතාණන් වහන්සේ පන්සිල් රකින්න කුසට එන්නේ නැහැ කියලා කියන්නේ ඒ රකින්න සීලයේ ප්‍රමාණවත් මදි නිසායි. මහබෝසතාණන් වහන්සේ පිළිසිඳගන්නේ නিত্য වූ අට සීලයේ රකින්න කෙනෙක්ගේ කුසී. මහබෝසතාණන් වහන්සේ කියලා කියන්නේ මේ කෝටි ලක්ෂයක් සක්වල තමන්ගේ ග්‍රහණයට යටත් කරන කෝටි ලක්ෂයක් සක්වලේ ප්‍රධාන උතුමන් වහන්සේ බවට පත් වෙන්නේ ඉන්න මහා පුරුෂයා. ගැන එවන් ශ්‍රේෂ්ඨ පුණ්‍යවන්තයෝ සීලවන්තයන්ගේ කුසකට තමයි එන්නේ. මං කිව්වා අපිටත් වටිනවා කියලා. දිව්‍ය ලෝකවලින් බ්‍රහ්ම ලෝකවලින් ඕන තරම් චුත වෙලා මනුලොවට එනවා උපදින්න. පුණ්‍යවන්තයෝ තමන්ගේ කුසෙන් ලෝකයට දානය කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් බිය යුත්තේම දරුවන් බිහි කරන්න සූදානම් වෙනකොට තමන් සිල්වත් වෙලා ඉන්න ඕනේ. අපි සිල්වත්ව නම් කාලය ගත කරන්නේ පුණ්‍යවන්තයෝ අපේ කුසේ පිළිසඳ ගනිවි. ඉතින් මේ කතාවෙන් අපිට ඒක මනාව ප්‍රත්‍යක්ෂ වෙනවනේ. රටට ජාතියට ආගමට ආදරය තියෙන සම්මා සම්බුද්ධ ශාසනයේ සුරක්ෂිතතාවයේ ගොඩනගන්න පුළුවන්කම තියෙන ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ බලාපොරොත්තුව මුදුන්පත් කරවන්න හැකියාවක් තියෙන මේ ශ්‍රේෂ්ඨ රට එක්සේසත් කරන්න පුළුවන් මහා පිං ඇති පුතුන් මේ රටට දායාද කරන්න අරමුණක් අපි ළඟ තියෙන්න ඕනේ. යම් කෙනෙක් ඒ වෙනුවෙන් සූදානම් වෙනවා නම්, යම් කෙනෙක් ඒ වෙනුවෙන් පේ වෙනවා නම් ඔවුන් අදත් හරි ශ්‍රේෂ්ඨයි. මගේ කුසින් මේ රටට මම දානය කරන්නේ පුණ්‍යවන්තයෙක්ය කියන චේතනාවට යන්න ඕනේ. ගමත් විනාශ කරන, රටත් විනාශ කරන,
ඥාති පරපුරත් විනාශ කරන අවජාතක පුතෙක් බිහි කරනවට වඩා අතිජාත පුතෙක් බිහි කරන එක අම්ම කෙනෙකුට ලොකු සැපයක්. අතිජාත පුත්තු කියලා කියන්නේ මව්පියන්ට වඩා අතිශ්‍රේෂ්ඨ ගුණයන්ගෙන් යුක්ත අයට. පින්නතින ඒවාගේ පුත්තු අපි හැදුවනම්, අතිජාත අනුජාත දරුව අපි හැදුවනම්, අද මේ මූණපාල තියෙන කරදරයට අපි කවදාවත් මූණපාන්නේ නෑ. මේ ව්‍යසනවලට අපි කවදාවත් ගොදුරු වෙන්නේ නෑ. ඔබ මම නොදන්නව වුණාට අනාගතයේ අපි මොනතරම් අසරණ තත්ත්වයකට පත්වෙයිද කියන කාරණාවල් අපි තාම නොදන්නව වුණාට පසුබිම හැදෙමින් තියෙනවා. එදාට මොකකින් මොකක් කරගන්න වෙයිද කියන කාරණාවවත් අහිංසක අපිට තේරෙන්නේ නැහැ. මොකද රටේ තුටේ වෙන්නේ මොනවද කියලා අපි දන්නේ නැති හින්දා. භාග්‍යතුන් වහන්සේ කීකරු වෙන්න බැරි වෙච්ච අපි නිසාම තමයි අපි කරදරේ වැටිලා තියෙන්නේ. මේ වාගේ ධර්මකාරණා මිනිමුතු වගේ ජීවිතයට එකතු වෙන්න ඕනේ. මේ පැණි වගේ දහමක් ලෝකයට දේශනා කරපු මේ මහා පුරුෂෝත්තමයන් වහන්සේට කීකරු නානං යම් කෙනෙක් යම් රටක් රැම් රාජ්‍යයක් ඔවුන් කවදාවත් අසරණ නැහැ පින්නතුනි. නමුත් වර්තමානයේ අපි නම් ගොඩක් අසරණයි. හේතුව අකීකරුයි කියන කාරණාව අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඒ නිසාට සිල් රකින්න අම්ම කෙනෙකුගේ කුසල තමයි මහබෝසතාණන් වහන්සේ වඩින්නේ. තරුණ අම්මගේ කුසට වඩින්නේ නැහැ කියලා කියනවා. හේතුව ගැබ පරිස්සම් කරගන්න ඇයට තාම ශක්තිය මදි හින්දා. මධ්‍යම වයසෙනුත් තුනෙන් දෙකක් ගෙවලා හිටියා කියලා කියනවා මායාදේවිය. ඉතින් ඒ ප්‍රමාණය කොච්චරද කියලා අපිට අනුමාන කරන්න බැහැ. නමුත් ඔය බුරුම රටේ වාගේ ධර්මදර ශ්‍රේෂ්ඨ ස්වාමින් වහන්සේලා, භික්ෂුන් වහන්සේලා, උන්වහන්සේලා එදා කාලේ වයසත් එක්ක ගණනය කරලා උන්වහන්සේලාගේ අදහසක් ප්‍රකාශ කරනවා. ඒ වෙනකොට මායාදේවින් වහන්සේගේ වයස අවුරුදු 50ත් 55ත් අතර තියෙන්නේ ඇති කියලා. එක ත්‍රිපිටකයේ කිසිත් තියෙන අදහසක් එහෙම නෙමෙයි. මෙන්න මේ පංචමහා විලෝකණය කරලා සුදුසු කාලය ලැබුණහම තුසිතෙන් නික්මිලා මාතෘ ගර්භයට වඩිනවා. ඉතින් ඒ කරුණු අපි ධර්මයේ තුලින් අහලා තියෙනවා. ඒ කොහොමද වැඩි? එදාට මොනවද සිද්ධ වුනේ? ඒ වගේ කරුණු ගොඩක් කතා කරන්න ගියොත් අපිට මුචලින්ද සූත්‍රයේ මේකට සම්බන්ධ කරගන්න කාලේ මදි වෙන්න පුළුවන්. මහබෝසතාණන් වහන්සේ මාතෘ ගර්භයට වඩිනකොට නිමිති 32ක් පහළ වෙනවා. සමහරලාට දේශනාවල් වල අපි අය අහලා ඇති. සමහර දේශනාවල් වල මේ නිමිති 32ම අපි පැහැදිලි කරලා තියෙනවා. ඒ වගේම ධර්මදර ස්වාමින් වහන්සේලා නොයෙක් දේශනාවල් වල මේ නිමිති පැහැදිලි කරනවා. ඉතින් එයින් කීපයක් විතරක් සිහිපත් කළොත් පින්නතන සාමාන්‍ය කෙනෙකුට තේරෙන්නේ නැහැ. මේ බොල් පොළවෙන් ජලය නැතුව මඩ නැතුව නමුත් නෙළුම් පිපෙන්න පටන් ගන්නවා. මේ රටේ විතරක් නෙමෙයි, මේ සක්වලේ විතරක් නෙමෙයි, ඉරවල් 10000ක් හඳවල් 10000ක් පායන සක්වලවල් 10000ක වෙන අසිරියක් තමයි මේ කියන්නේ. මහබෝසතාණන් වහන්සේ පහළ වෙන්නේ මේ මංගල සක්වලේ. නමුත් ඒ වෙනුවෙන් සක්වලවල් 10000ක මුළු පොළොවම නෙළුම් වලින් වැහෙනවා. ඉතින් ඕක ශ්‍රද්ධාව නැති, ධර්මයේ දන්නේ නැති කෙනෙකුට විහිළුවට කාරණාවක්, තර්කයට කාරණාවක්. මිනිස්සු තර්ක කරන්නේ ධර්මයත් එක්ක. මිනිසුන්ට සැක උපදින්නේ ධර්මයේ පිළිබඳව.
එහෙම වෙන්නේ කොහොමද? එහෙම උදේ කොහොමද? මේ වගේ තර්ක ගොඩක් නැගෙනවා. අවාසනාවක මහත බටහිර විද්‍යාඥයෝ, බටහිර උගතුන් යම් යම් කාරණා ලියහම, යම් යම් කරුණු දැක්වහම අපි කවුරුවත් ඒවට තර්ක කරනවද? අපි කවුරුවත් ඒවට තර්ක කරන්නේ නැහැ. මේ කාලෙට මෙහෙම වෙනවා කියලා කිව්වොත් ඒක ඉස්මුදුණින් බාර ගන්නවා. මේ ලෝකෙ මේ වගේයි කියලා කිව්වොත් ඒක ඉස්මුදුණින් බාර ගන්නවා. එනිසා මේ විද්‍යාඥයෝ කියනවා ලෝකය ගෝලාකාරයි කියලා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ගෝලාකාරයි කියලා කිව්වට මේක තනිකරම අපි දකින ලෝක ගෝලය වගේ රවුම් නැහැ කියලා. නමුත් සමහර ඇවිල්ලා අහන්නේ විද්‍යාවේ උගන්වන්නේ ලෝකෙ ගෝලාකාරයි කියලානි කියලා. විද්‍යාවට වඩා කොච්චර එහා ගිහිල්ලාද භාග්‍යතුන් වහන්සේ ඉන්නේ කියන කාරණාව තේරෙන්නේ නැහැ. ඉතින් අපි හිතාගෙන ඉන්නවා අපිට තිසරණ තියෙනවා කියලා. තිසරණ නැතුව අසරණ වෙලා කියන කාරණාව නොවැටහිච්ච එක තමයි අපිට ජීවිතේ වෙච්ච ලොකුම පාඩුව. ඒ නිසා ධර්මකාරණවලට තර්ක උපද්දවන අය මේ සාමාන්‍ය පෘථග්ජනයන්ගේ වාද විවාදවලට කවදාවත් තර්ක කරන්නේ නැහැ. කවදාවත් බුදුදහම තර්කයට ගෝචර වෙන්නේ නැහැ. තර්කය අඥානයක් නිර්මාණය කරනවා. ඒ වගේ තර්කය ගැන කරුණු ගොඩක් කියන්න පුළුවන්. මොකද තර්ක කරන අය දන්නේ නැහැ අපි වගේ නෙමෙයි මහා කල්ප අසංඛ්‍ය 4,00,000ක් කැපකිරීම කරලා පාරමිතා 10ක් ආකාර 30කින් පුරලා අන්තිම ආත්ම භාවයක දානයක් දෙනකොට යොදුන් 240,000ක් ඝනකඩ බොල් පොළව කම්පා කරවන්න තරම් හැකියාවක් තිබිච්ච මහා පුරුෂයෙක් කියන කාරණාව අමතක වෙලා. ආංගික නිසයි මේ මහ පොළවේ 10,000ක් සක්වල පුරාම නෙළුම් පිපෙනවා. මුළු අහස් තලයේම නෙළුම් වලින් වැහිලා යනවා. හිරු බැබලෙනකොට සඳු බැබලෙනවා. හිරුයි සඳුයි බැබලෙනකොට තරු බැබලෙනවා. අපි එහෙම දැකලා නැහැනේ. හිරු බැබලෙනකොට සඳ බැබලෙන්නේ නැහැ. හිරු බැබලෙනකොට තරු බැබලෙන්නේ නැහැ. සඳ බැබලෙනකොට තරු බැබලුණාට හිරු බැබලෙනකොට තරු බැබලෙන්නේ නැහැ. නමුත් මේ වෙලාවේ හිරුත් බැබලෙනවා, හඳත් බැබලෙනවා, තරුත් බැබලෙනවා. මහා සාගරයේම රැලි නගින එක නතර වෙනවා. ඒ විතරක් නෙමෙයි මුවට ගන්න බැරි තරම් ලවණ රසයෙන් යුක්ත සාගර ජලය මధుර රසයට පත් වෙනවා. ගැඹුර කොච්චරද කියලා ප්‍රමාණය අපිට තීරණය කරන්න බැරි වුණත් සාගරයේ පතුල කොයිතරම් ගැඹුරුද කියන එක භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. එතරම්ම ගැඹුලක් තියෙන මේ මහ සාගරයේ පාට පහක නෙළුම් පිපුණ කියලා සඳහන් කරනවා. ගලාගෙන බහින ගංගාවල් ගලන එක නවතිනවා. නතර වුණ ගංගාවල් වල නෙළුම් පිපෙනවා. මහ බෝසතාණන් වහන්සේ මාතෘ ගර්භයට වඩින වෙලාවේ මේ විශ්ව ධාතුවේ 10,000ක් සක්වලේ කිසිම පුද්ගලයෙක් මැරෙන්නෙත් නැහැ, කිසිම පුද්ගලයෙක් උපදින්නෙත් නැහැ. සියලු සත්වයන්ගේ චුති උප්පත්ති නතර වෙනවා. යම් තැනක බන්ධනගත සත්වයෙක් ඉන්නවා නම් ඒ සියලු බන්ධන ලිහෙනවා. අපායවල වල ගින්දර නිමෙනවා. ප්‍රේතයන්ගේ බඩගිනි නිමෙනවා. බුද්ධාන්තර ගණන් පිපාසී හිටපු ප්‍රේතයන්ගේ පිපාසාව නිමෙනවා. ලෝකාන්තරික මහනිරේට එළිය වැටෙනවා. ඒ වගේම තමයි මනුස්ස ලෝකේ තියෙන සියලුම තූර්ය භාණ්ඩ ඉබේම නාද වෙන්න පටන් ගන්නවා. පහුගිය දවස්වල දකින්න ලැබුණ අන්තර්ජාලයේම මෙන්න මේ කාරණාව විවේචනය කරලා තිබුණා. මේ තූර්ය භාණ්ඩ ඉබේ ඉබේම වාදනය වෙනවා කියන කාරණාව. තමන්ගේ නුවණයි මහ උතුමන්ට විශ්ව ධාතුව ගරු කරන හැටි තීරණය කරගන්න බැරි වෙච්ච අය. තමන්ගේ තර්කයට ඉඩ දී ගත්ත අය භාග්‍යතුන් වහන්සේ කවුද කියලා හඳුනාගත්තේ නෑ.
තමන්ගේ අධ්‍යකින් වෙල තමයි රැඳිල ඉන්නේ. පිනතුන අපේ අධ්‍යකීම මොකක්ද භාගිතුන් වහසගේ අධ්‍යකීමත් එක්ක. මේ සමස්ත 84 දහසක් ධර්මස්කන්ධය කියල කියන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ භාවනා අධ්‍යකීම. එනිසා අපේ අධ්‍යකීම් භාගිතුන් වහසගේ අධ්‍යකීම ළඟ වටින්නේ නෑ. එක අඳුරු පහනක් තරංගවත් වටින්නේ. සර්වඥතා ඥානයටයි ගරු කරන්න ඕනේ. සමහරයි කියන්න හදනවා ත්‍රිපිටකේ අපි ගාව නෑ. මේවා මේ නොයෙක් පස්සේ කාලේ ලියවිච්ච වර්ණනා කරපු ග්‍රන්ථවල තියෙන කරුණු කියලා. ත්‍රිපිටකේ කියවලා නැතිකොට එහෙම කියන්න හිතෙනවා. නමුත් ත්‍රිපිටකේ අට කතාවේ මේ කරුණු හොඳට පැහැදිලි කරලා තියෙනවා. ලංකාවේ මිනිස්සු ධර්මය අධ්‍යයනය නොකරන තාක්කල් මිත්‍යා දෘෂ්ටිකයන්ට උඩට එන්න ලේසි. නමුත් අපි භාග්‍යතුන් වහන්සේගේ ධර්මය අධ්‍යයනය කරනවා නම් මිත්‍යා දෘෂ්ටි මේ රටේ උපදින්න විදිහක් නැහැ. ලෞතරා බුදුරජාණන් වහන්සේ බුද්ධ රාජ්‍ය ලබාගෙන බෝධි මණ්ඩලයේදීම තමයි දැක්කේ මේ රට පිළිබඳව. මේක විශේෂ රටක් කියන කාරණාව. අන්නේක නිසා තමයි බුද්ධත්වයෙන් පස්සේ පළවෙනි වතාවට ලංකාවට වැඩම කරලා මනුස්ස භූමියකට සුදුසු තත්ත්වයට පත් කරලා මේ රට වටේ 3 වතාවක් භාග්‍යතුන් වහන්සේ ප්‍රදක්ෂිණා කරලා පිරිත් සජ්ජහායනා කරලා ආරක්ෂා සම්පත්තිය හදලා අපහු වඩින්නේ. ඒ වාගේ සුවිශේෂී රටක් මේ කෝටි ලක්ෂයක් සක්වලේ වෙන කොහෙවත් නැහැ. එහෙම රටක උපදින්න අපි හරියට පින් කරලා තියෙනවා පින්නතිනි. නමුත් පින් කරලා තිබුණට මෙහෙ අපිකින් පල නෙලන්නේ නැති එක තමයි තියෙන අවාසනාව. අපි ධර්මයේ නොදන්න නිසා මිත්‍යා දෘෂ්ටික පිරිස්වලට ලොකු වමනාවක් තියෙනවා ධර්මයේ වාගේ එකක් අපි අතරට දෙන්න. ඉතින් අපි දන්නේ නැහැ මේක ධර්මයේද අධර්මයේද කියලා. නමුත් භාග්‍යතුන් වහන්සේ අපි ගැන තියාපු විශ්වාසයක් මාර්යාගේ ආයාචනාවෙදි පැහැදිලි කරනවා. නමුත් ඒ විශ්වාසයට සාධාරණයක් කරන්න අපි ලෑස්ති නෑ. ඒ නිසා ඉදින් අපේ නිවනත් අපෙන් හුඟක් ඈතයි. රන් රිදී මුතු මැණික් ආකරයක ඉපදිලා ඒවට පයින් ගහ ගහ ජීවත් වෙන ජාතියක් අපි වැඩගන්නේ නෑ. ඒක අවාසනාව. අපෝ විතර බලන්න. මේ වාගේ 10000ක් සක්වලි නිමිති 32ක් පහළ වෙලා යනවා. 10000ක් සක්වලි 40000ක් සතර වරන් දෙවිවරු මාස 10ක් තිස්සේ එක දිගට මේ ගැබ ආරක්ෂා කරනවා. අපේ සක්වලි සතර වරන් දෙවිවරු මායා දේවින් වහන්සේගේ කුටිය ඇතුළටම වෙලා ඉඳගෙන මේ ගැබ ආරක්ෂා කරනවා. ඉතින් එහෙම ප්‍රතාපවත් දෙවියන්ගෙන් රැකවරණ ලබාගෙන ඉන්නේ 10000ක් සක්වල පුරාවටම. මම මේ සඳහන් කරන්නේ බෝසත් කුමාරයා මොනතරම් බල සම්පන්නද කියන එක. ඒක සාකච්ඡා කරන්න මේ කාලේ අපිට ප්‍රමාණවත් මදි. නමුත් මුලින් අපි මතක් කළානේ මුචලින්ද නාගරාජයා කොයි වගේද කියන කාරණාව අපි අන්තිමට දැනගන්න ඕනේ කියලා. ඒකට පාර මම මේ හදන්නේ. මහ බෝසතාණන් වහන්සේ මාතෘ ගර්භයේ හරියටම මාස 10ක් වැඩ ඉන්නවා. දසමස කුසේ දැරුවා කියලා කිව්වට ඔබවත් මමවත් 10 මාසයක් කුසේ හිටියේ නෑ අපි. හැබැයි බෝසතාණන් වහන්සේ මාස 10ට වඩා එක දවසක්වත් අඩු වෙන්නේත් නැහැ. මාස 10ට වඩා එක දවසක්වත් වැඩි වෙන්නේත් නැහැ. හරියටම මාස 10 සම්පූර්ණ කරනවා. දසමස් ඇවෑමෙන් මනුලව උපදිනවා. මාතෘ ගර්භයේ වැඩ ඉන්න කාලේ අපිට නම් දරුවා බලන්න උනොත් ස්කෑන් එකක් කරන්න ඕනේ. නමුත් මායා දේවීන් වහන්සේට තමන්ගේ කුස දිහා බලන්න විතරයි තියෙන්නේ. සඳහන් කරනවා අපි අම්මගේ කුස ඇතුලේ හිටියේ බෙනේක හිර වෙච්ච වඳුරු පැටියෙක් වගේ කියලා. අත් දෙකත් වකුටු කරගෙන පාද දෙකත් වකුටු කරගෙන අපිට හැරෙන්න පෙරලෙන්න තරම්වත් ඉඩක් තිබුණේ නැහැ. නමුත් මහ බෝසතාණන් වහන්සේ භාවනා ආසනයක වැඩ ඉන්න මහයෝගිවරයෙක් වගේ තමන්ගේ මෑණියන්ගේ කොඳු වැටපේලියට පිට දීලා
ඉදිරිය බලාගෙන වැඩ ඉන්නවා කියල සඳහන් කරන්න. ඒ පුණ්‍ය මහිමයන්. මායා දේවීන් වහන්සේට ඕන වුණොත් තමන්ගේ පුත්‍රරතනය බලන්ඩ කුස දිහා බලන්ඩ විතරයි තියන්නේ. ඒ බැලූ හම තමන්ගේ කුසේ වැඩෙන කුමාරයා හාත් පස සම්පූර්ණයම පේනවා. අපිට හිතෙනවනි ඉස්සරහින් බැලූ හම ඉස්සරහ පැත්ත විතරයි පේන්ඩුවනි කියලා. නෑ කට්ට කතාව සඳහන් කරන්නේ. පින්නතින මැනික් ගලක් අරගෙන අපේ අත්ල උඩ තියාගෙන කාට හරි පෙන්නුවත් මැනික් ගල හැම පැත්තෙම අපිට පේනවා. නමුත් මේ අත්ලට හිටපු යට පැත්ත පේන්නේන. නමුත් ඒක ඉතා කුඩා නූලකින් යට ගහල්ලා එල්ලලා පෙන්නුවත් මැනික් ගලේ උඩ වගේම යටත් පේනවා. අංගේවාගේ මායාදේවියට තමන්ගේ පුත්‍රරතනයේ අනික් පැත්ත පේන්ඩ අමුතු බැල්මක් අවශ්‍ය නෑ කියල කියනවා. හාත් පස මැනිකක් පෙන්නවා වගේ මනාව පේනවා කියල සඳහන් කරනවා. එක් කොහොමද පේන්නේ කියලා අහනවා. කෙනෙකුට හිතෙන්ට පුළුවහන්නේ මේ කුසේ තියෙන මාන්ස රැල්ල තියෙනකොට කොහොමද දැක්ක කියලා. බෝසතාණන් වහන්සේගේ පුණ්‍ය ඉර්දියේ ශක්තිය මවගින් පුතා සඟවලා තියන්ඩ කුසේ තියෙන මාන්ස රැල්ල සමත් නැහැ කියල සඳහන් කරනවා. ඉදි ඒ නිසා දස මාසයක් මේ විදිහටම කුසේ දරලා කාන්තාවකට දරුවෙක් බිහි කරන්න පහසුම ඉරියව්ව කියල ධර්මය සඳහන් කරන්නේ හිටගෙන දරුවා බිහි කරන එක. මායාදේවීන් වහන්සේ තමන්ගේ පුත්‍රරතනය ලෝකයට දායාද කරන්නේ හිටගෙන ඉන්න වෙලාවක. දරුව බාරගණ්ඩ කවුදන්නේ. දරුව බාරගණ්ඩ එන්නේ රහත් එච්ච බ්‍රහ්මරාජයෝ හතර දෙනෙක්. කොහෙන් දුන් වහන්සල වඩින්නේ. කෙනෙකුට තර්කයක් තියෙන්න්න පුළුහන්නේ බෝසතාණන් වහන්සේ තව උපදිනවා. එතකොට ලෝකෙට කොහෙන්ද රහතන් වහන්සල කියලා. තර්ක කරන්න වටින කාරණාවක්. රහතන් වහසල වැඩෙන්නේ සුද්දාවාසී. පින්නතින මහාකල්ප දාසේ දාහක් ආවුෂ්‍ය තියෙනවා. ඒ විතරක් නෙමේ මහාකල්ප තිස් දාහක් ආවුෂ්‍ය තියෙන බ්‍රහ්මයෝතාම වැඩඉන්නවා රහතන් වහන්සේලා. මේ මහා භද්‍රකල්පයේ පහළ වෙච්ච ලෞතුරා බුදුරජාණන් වහන්සේලා තුන්නමගෙන්ම බණහලා අපේ බුදුරජාණන් වහන්සේගෙනුත් බණහපු රහත් බ්‍රහ්මයෝ සුද්දාවාසෝලතා වැඩඉන්නවා. ඉති ඒ නිසා රහතන් වහන්සේල කොහෙන්ද කියලා අහන්ඩ හේතුවක් නෑ. එතොට ඇයි කාන්තාවක් දරුවෙක් බිහි කරන තැන්ට රහතන් වහන්සේල එන්නේ. තවත් තර්කයක්නේ උන්වහන්සේල සුදුසු දෙහෙම තැනට වඩිනවද කියලා සඳහන් කරනවා. වෙස් සුද්දෝධන මහරජ්ජුරුවන්ටවත් බෝසතාණන් වහන්සේ කුසට වැඩියට පස්සේ රාගසිතින්නං මහදේවිය ගාවට යන්න බෑ. එහෙම වුණොත් එහෙම වෙන්නේ නැහැ. එහෙම වුණොත් දෙවියෝ දංවැල් වලින් පාද බඳිනවා කියලා කියනවා. අය රාගසිත උපදවන්න බෑ කාටවත්. එනිසා මේ වෙලාවේ පෘතජ්ජනේ අය මෙතන හිටියොත් මායා දේවියගේ අති සුන්දර රූපය ධර්මයේ වර්ණනා කරන්නේ නැහැ. මහා මායා දේවියගේ රූපය ලොකුවට වර්ණනා කරන්නෙත් නැහැ. යසෝදරා දේවීන් වහන්සේගේ රූපය වර්ණනා කරන්නෙත් නැහැ. ජනපද කල්යාණිව තමයි වර්ණනා කරන්නේ. ජනපද කල්යාණිව වර්ණනා කරලා ඇයි මායා දේවීන් වහන්සේත් යසෝදරා දේවීන් වහන්සේත් වර්ණනා නොකරන්නේ. සඳහන් කරන්නේ වර්ණනා කරන්න තේරෙන්නේ නැහැ කියලා. මොකද වර්ණනා කරලා ඉවර කරන්න බෑ. කොතනද නතර කරන්නේ? ඒ රූපය ඒ ප්‍රමාණයට වර්ණනා කරලා නතර කෙරුවොත් ඒ රූපයට අසාධාරණයක් කරලා තියෙන. මෙන්න මෙච්චරයි කියලා නවතින්න එපෙයි. එහෙනම් නවත්තන්න ප්‍රමාණයක් දන්නේ නැහැ. ඒ තරම්ම ලස්සනයි. මහා මායා කියලා නම තිබ්බේ නිකන් නෙමෙයි කියලා කියනවා. ඇත්තටම මේ ලෝකේ දකින්න ඕනම කෙනෙකුට ඇස් අදහ ගන්න බැරි රූපයක් නිසා. ඒ නිසා එක මනුෂ්‍ය රූපයක්ද දිව්‍යමය රූපයක්ද කියලා තේරෙන්නේ නැහැ. හැබැවින්ම මායාවක්. ඒක නිසාම තමයි පුංචි කාලෙම මායා කියලා නම තියලා තියෙන්නේ. නිකම්ම මායා නෙමේ, මහා මායා. ඒ තරං සුන්දර කාන්තාවක් උත්තමාවියක් මේ දරුවා බිහි කරන වෙලාවේ
කෙලෙස් සහිත සත්වයෙක් එතන හිටියොත් රාගසිත් පහළ වෙන්න පුළුවන්. මායා දේවීන් වහන්සේ පිළිබඳව රාගසිතක් උපදවනවා කියලා කියන්නේ ඔවුන්ට නිරේටම දොර ඇරෙනවා කියන එකයි. එන සත්ව ප්‍රජාවට අනුකම්පා කරලා තමයි රහතන් වහන්සේලා වැඩලා රන් දෙලින් බාරගන්නේ. බාර අරගෙන මාස 10ක් තිස්සේ රැකවරණය දුන්න සතරවරම් දෙවියන්ට බාර කරනවා. මංගල සම්මත අඳුන් දිවි සමින් බාර ගන්නවා සතරවරම් දෙවිය තමයි රාජ්‍ය ඇමතිවරුන්ට කුමාරයා බාර දෙන්නේ. අතිශය දවල වස්ත්‍රයකින් බාර ගන්නවා. ඒ අතින් මිනිස්සුන්ගේ අතින් තමයි මහ පොළොවට පාද තබන්න සූදානම් වෙන්නේ. මේ වෙනකොට මුළු 10000ක් සක්වලම නෙළුම් වලින් වැහිලා තියෙන වෙලාවක්. ඒ නෙළුම් අතර විශේෂ පුෂ්පයක් සිරිපතුල පිළිගන්න මහ පොළොවෙන් පැනනගිනවා. ඒ නෙළුම් මල උඩ ඉඳලා අදිෂ්ඨාන කරනවා මේ ලෝකේ මට වඩා උතුම් අය ඉන්නවද කියලා. ඇයි එහෙම බලන්නේ? ළඟට ගිහිල්ලා වැඳලා එන්න. තමන්ට වඩා උතුම් කෙනෙක් ඉන්නව නම් ගෞරව දක්වන්න ඕනේ. අපි කවුරුත් එහෙම තැනකට ගියහම, දැන් ස්වාමින් වහන්සේලා ඉන්න තැනකට ගියහම, තමන්ට වඩා වැඩිමල් සියලු දෙනාටම වන්දනා කරලා තමයි වාඩි වෙන්නේ. අපි අපිට වඩා වැඩිහිටියෝ ඉන්න තැනකට ගියහම අන් සියලු දෙනාට ආචාර කරලා තමයි ආචාර ධර්ම තියන අය වාඩි වෙන්නේ. ඒ නිසා මහබෝසතාණන් වහන්සේ බලනවා මට වඩා උතුම්මයි ඉන්නවද කියලා. ඒ බලනකොට 10000ක් සක්වල හරියට එක මිදුලක් වගේ පේනවා. 10000ක් සක්වලේ රහත් වෙච්ච බ්‍රහ්මයෝ ඇතුළු සියලු ප්‍රතාපවත් දෙවිවරු එක හඬින් කතා කරලා කියනවා නැගෙනහිර බලහම නිකන් නෙමෙයි පින්නතෙනි දන ගහලා වැඳගෙන කියන්නේ. ස්වාමිනිය ඔබ වහන්සේට වඩා උසස් කෙනෙක් තබා ඔබ වහන්සේ හා සමාන කෙනෙක්වත් නැහැ කියලා. හතර දිසාවම බලනකොට හතර දිසාවෙම ওই කතාව කියලා කියන්නේ. ඒතොර මේ කාරණාව සඳහන් කරනවා මෙහෙම බලනකොට කුමාරයා ගොඩක් ලොකු වෙලා හිටියද කියලා. උත්තරයක් දීලා තියෙන්නේ අම්මගේ කුසෙන් බිහි වෙලා දැන් පොඩි වෙලාවයි. එහෙම දරුවෙක් කොයි වගේද සිද්ධාර්ථ කුමාරයාත් මේ වෙලාවේ ඒ වගේමයි කියලා. ඇඳුම් ඇඳලාද හිටියේ කියලා ප්‍රශ්නයක් අහලා උත්තරයක් දෙන්නේ නූල් පොටක්වත් ඇඟේ නැහැ කියලා. අම්මගේ කුසෙන් ඉපදුනේ රෙදි ඇඳගෙන නෙමෙයි ඉන්නේ. එනම් එහෙම තමයි සත්පියුම් මත පියවර තබලා පියුම් අවසානයේ අභීත සිංහනාදයක් කරනවා දෙවියෝ බ්‍රහ්මියෝ වැඳගෙන ඉන්න වෙලාවක. අග්ගෝ හමස්මි ලෝකස්ස මමයි මේ ලෝකයට අග්‍ර. ජෙට්ටෝ හමස්මි ලෝකස්ස මමයි මේ ලෝකයට ජ්‍යෙෂ්ඨ. සෙට්ටෝ හමස්මි ලෝකස්ස මමයි මේ ලෝකයට ශ්‍රේෂ්ඨ. අයමන්තිමා ජාති නත්ති දානි පුනබ්බවෝ. මේ මතුවට ආපහු උපතක් මට නැහැ කියලා. මේක මගේ අන්තිම උපතයි. මේ අභීත සිංහනාදේ කරනවා. සමහර අයට ප්‍රශ්නයක් තියෙනවා ඉපදිච්ච ගමන් ඇවිද්දි කොහොමද කියලා. මොකද මට ඇවිදින්න බැරි වෙච්ච හින්දා අනික් අයටත් බෑ කියලා තමයි හිතෙන්නේ. මහබෝසතාණන් වහන්සේ විතරක් නෙමෙයි උපන්න ගමන් ඇවිද්දි. එහෙම ඇවිදපු අය කී දෙනෙක් ගැන මේ ධර්මයේ කතා කරනවද? පුණ්‍යවන්තයන්ගේ ඒ පුණ්‍යවන්ත ජීවිත පිළිබඳව අපිට තර්ක කරන්න බෑ. බෝසතාණන් වහන්සේ ආරෙන්ද තව ඇවිදපු අය ගැන ධර්මයේ කියලා තියෙනවා. එයින් එක්කෙනෙක් තමයි සීවලී කුමාරයා. ඉපදිච්ච දවසේම ඇවිදිනවා. ඉතින් ඒ වගේ පුණ්‍යවන්ත උතුමන් වහන්සේලා. එතකොට මම මේ කතාව මෙතෙන්ට එනකන් මේ ධර්ම කාරණාව පැහැදිලි කළේ. දැන් බලන්න දිව්‍ය ලෝකේ ඉඳලා මාතෘ ගර්භයට ඇවිල්ලා මනුස්ස ලෝකේ පහළ වෙලා මේ අවස්ථාව දෙව්ලෝ වැඩ ඉන්න අවස්ථාව මේ 10000ක් සක්වලේ දෙවියෝ බ්‍රහ්මයෝ මොන තරම්නම් ගෞරව දක්වමින්ද ඉන්නේ කියලා. කොයි තරම්නම් පූජා පවත්වමින්ද ඉන්නේ කියලා.
කෝටි ලක්ෂයක් සක්වලක දෙවියෝ බ්‍රහ්මයෝ බලාගෙන ඉන්නේ ලෞතුරා බුදු වෙනකන්. දහදාහක් සක්වලක නෙමේ, කෝටි ලක්ෂයක් සක්වලක. විශේෂයෙන් අර විශේෂ අවස්ථාවන් වල අපි 10000ක් සක්වල ගැන කතා කරන්නේ. බුද්ධ රාජ්‍ය සක්වලවල් කෝටි ලක්ෂයක් නේ. ඉතින් කෝටි ලක්ෂයක් සක්වලක දෙවියෝ බ්‍රහ්මයෝ බලාගෙන ඉන්නේ ලෞතුරා බුදු වෙනකන් පූජා පවත්තන්ට, වන්දනාමාන කරන්ට. අවුරුදු 29ක කාමභෝගී ගිහි ජීවිතයක් ගත කරනවා. අවුරුදු 29න් තීරණය කරනවා මේ පංචකාමයේ තුල කිසිම සැපයක් නැහැ කියලා. මේවට කියන්නේ සැප නෙමෙයි කියලා තීරණය කරනවා. ඒ නිසා තමයි තීරණය කරන්නේ ගිහි ගෙදරින් නික්මිලා යන්න. උපන්න කාලේ කියලා තිබුණ සතර පෙර නිමිත්තක් දැක්කොත් යනවා කියලා. සක්විති රජ වෙන්න පුළුවන් කෙනෙක් ගිහි ගෙදර හිටියොත්, පැවිදිුණොත් ලෞතුරා බුදු වෙන්න පුළුවන් කෙනෙක් සතර පෙර නිමිති දැක්කොත් යනවා කියලා සඳහන් කරන්නේ. ඒකාන්තයෙන් ලෞතුරා බුදු වෙනවා කියලා කොණ්ඩඤ්ඤනම් මහරිෂිවරය සඳහන් කරනවා. ඉතින් රජ්ජුරුවත් හොඳටම දන්නවා සතර පෙර නිමිති දැක්කොත් නම් යනවා කියලා. අන්න ඒක නිසා මුදල් ගෙවලා ඉඩම් දීලා ඇතුල් නගරේ හිටපු මහලු අය, ඉක්මනට මැරෙයි කියලා හිතපු අය ඇතුල් නගරින් පිටුවහල් කරලා තියෙන්නේ. නිකම්ම පන්නලා දැම්මද? නෑ, ඒගොල්ලන්ට ගිහින් ජීවත් වෙන්න වාසස්ථාන හදලා ඇතුල් නගරින් පිට කරලා තියෙන්නේ මෙතන ජීවත් වෙන්න කියලා. ගමේ ගහලා පන්නනවා වගේ කාරණාවක් නෙමෙයි මේ තියෙන්නේ. ලෙඩෙක් දකින්න දුන්නේ අවුරුදු 29ක් ආසන්න වෙනකන් ලෙඩෙක් දැකලා නෑ, මහල්ලෙක් දැකලා නෑ, මලගෙදරක් ගැන අහලා නෑ. රජෙකුට පුළුවන් වුණා ඒ සියල්ල පුතාගෙන් හංගලා තියන්න. නමුත් ඒක හැමදාම හංගන්න බෑ. එනිසා දෙවියෝ තීරණය කළා මේක හරියන්නේ නැහැ, සතර පෙර නිමිත් අපි පෙන්වන්න ඕනේ කියලා. දෙවියෝ තමයි මේ ඇවිල්ලා මේ කාරණාව පෙන්වන්නේ. සතර පෙර නිමිති දැකලා තීරණය කළා යන්න ඕනේ. ඉතින් ඒ නිසා චන්නට කතා කරලා කියනවා, මන් දැන් මේ මාලිගාවෙන් පිට වෙන්න ඕනේ. බොහෝ දේවල් දැකලා, යථා තත්ත්වය දැකලා, කලකිරීම දිනු වෙලා දෙවියෝ ඒකට උදව් කරනවා. රාහුල කුමාරයත් එදාමයි ඉපදුනේ. පුතා බලල එනකන් අශ්වයා ලෑස්ති කරන්න කියලා තමයි කියන්නේ. අශ්වයාගේ ඇඳුම් ටිකත් අරගෙන අශ්වගාලට යනකොට අශ්වගාල ඉස්සරහට මැවිලා ඉන්නවා අද සරසන්න ඕනේ අශ්වයා. සඳහන් කරන්න පිණිතුනේ අජානීය අශ්වේ, ඉගෙන වලාහක කුලේ අශ්වේ. වලාහක කුලේ කියලා කියන්නේ අහසින් තමයි යන්නේ. අජානීයයි කියලා කියන්නේ මේ අජානීය අශ්වය දුවනවා පේන්නේ. ඒ තරම් වේගවත්. ඒ වගේම හරි වංශවත්. ඉතින් ඒ ගැන කරුණු වෙනම ධර්මයේ සඳහන් කරලා තියෙනවා. මොකද මිනිසුන් මේ කාලේ හරියට තර්ක එනවනේ. අනුම ගඟෙන් එහා පැත්තට මේ අශ්වයා පැන්නා කියලා කියහම මිනිස්සු ආයේ පව් කරගන්නවා. එච්චර දුර කොහොමද පයින්නේ කියලා. නමුත් අජානීයෝ කී දෙනෙක් ගැන ධර්මයේ උගන්වනවද? අජානීයෝ 5 දෙනෙක් ගැන ධර්මයේ උගන්වනවා. අපි දන්නේ අජානීය අශ්වය ගැන විතරයි. මං හිතන්නේ ඒක අර ගීතයක් අහලාද කොහෙද? අජානීය අශ්ව, අජානීය හත්ති, ඒ කියන්නේ උපෝසත කුලයේ සහ චද්දන්ත කුලයේ ඇත්තු. අජානීය වෘෂභ කියලා කියන්නේ අජානීය වෘෂභයත් ඉඳලා තියෙන වෘෂභයා කියලා කියන්නේ අපි දන්න භාෂාවෙන් අපි කියන්නේ ගොනා කියලානේ. වෘෂභයෝ පුණ්‍යවන්තයෝ ඉන්නවා. පින් සසර පින් බලවත් කරගත්තා අය. අජානීය සිංහ, අජානීය සිංහයොත් ඉන්නවා. අජානීය පුරුෂය, අජානීය
පුරුෂයොත් ඉන්නවා, මිනිස්සුත් ඉන්නවා ජානීය. තිරිසන් ලෝකෙ විතරක් නෙමෙයි. මට නම් තේරෙන්නේ 80 මහා ශ්‍රාවකයන් වහන්සේලාම අජානීයයි කියලා. සතර මහා තෙරවරු අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා අජානීයයි. දේවගේ විශේෂ පුරුෂයෝ ඉන්නවා, අනික් මහරහතන් වහන්සේලාත්. එතෙන්ට ඇතුළත් වෙන ක්‍රමයකුත් තියෙන්න පුළුවන්. අඟුලිමාලයන් වහන්සේ කැලෑයි මිනී මරණ කාලේ සඳහන් කරනවා, දුවන්ඩ පටන් ගත්තහම කාටවත් පේන්නේ නැහැ කියලා. අපි අතරින් එහෙම පුරුෂයෙක් පැනලා දිව්වොත් සමහරලාට කාට හරි මාව පෑගෙන්න පුළුවන්. පෑගුණේ කාටද කියන එක තමයි ප්‍රශ්නේ. පේන්නේ නැහැ. සඳහන් කරනවා කැලෑවි මිනි මරණ කාලේ කැලේ ගහක් උඩට නැගලා, නැත්තම් ගලක් උඩ නැගලා ඈත බලනවා ගොදුරක් හොයාගන්න. සතපොම් 3-4-5 ඈත දියැලි ගාව, ගංගාවල් ගාව, දිය කඩිති ගාව ආහාර ගණ්ඩාපු මෝ සහ ගෝන්නු ඉන්නවා. හොඳට ඇස් පේනවා. අපි මේ වස විසත් එක්ක මේ දූෂණය වෙච්ච ලෝකෙක අපිට එච්චර ඇස් පේන්නේ. එක වෙනම කතා කරන්න ඕනේ මාතෘකාවක්. හොඳට ඇස් පේනවා. අද වෛද්‍යවරයෙක් වුණ තර්ක කරන්න පුළුවන් හැතක් මාතරක් පහක් පේනවා කියහම. සමහර විට තර්ක කරන්න පුළුවන් එහෙම පැහැදිලිව පෙනුණා කියහම. නමුත් අපේ තර්කයට ගෝචර නෑ එදා සමාජයේ. දියුණු මිනිස්සු ජීවත් වෙච්ච වස විසින් දොර සමාජයක් තිබුණ කාලය. අනිතක මහා පුරුෂයන්ට අපිට වඩා පේනවා. පුණ්‍ය ශක්තිය හරි බලවත්. මහා බෝසතාණන් වහන්සේටත් මනුස්ස ඇස් දෙකක් දන් දීලා දිව්‍ය මේ ඇස් දෙකක් හම්බුණානේ. ඉතින් මේ සත්තු දිහා බලලා තීරණය කරනවා, ගැබ්බර සත්තු කවුද, ලපටි සත්තු කවුද, වයෝර්ධ සත්තු කවුද, ගැහැණු සත්තු කවුද, පිරිමි සත්තු කවුද, තරුණ සත්තු කවුද. මේ ඔක්කොම බලලා තරුණ මුවෙක් තරුණ ගෝණෙක් දිහා තමයි බලන්නේ. බල්ල තීරණය කරනවා ඔහු තනකමින් හිටියේ මෙතන කියලා. මේ රෑනේ මෙතන තමයි හිටියේ. දීව දුවන්න ඕනේ මෙහෙමයි කියලා තීරණය කරනවා තමන්ගේ නුවණින්. ඒකනම් පින්නතුනි වර්තමාන දඩයක්කාරයොත්, අති දක්ෂ දඩයක්කාරයොත් එහෙම කරලා තියෙනවා. හන්සත්තු හඳුනගන්න එක, දුවන හැටි, දුවලා තියෙන විදිහෙන් කියනවා කවුද දුවලා තියෙන්නේ කියලා. කොහොම සතෙක්ද මේ දුවලා තියෙන්නේ කියලා. සමහර අය දුවලා තියෙන අඩි දිහා බලහම මේ සතාගේ මෙච්චර බර ප්‍රමාණයක් තියෙනවා කියලා කියන්න තරම් නමුත් හැකියාවල් තිබුණායි නොහිටියා නෙමෙයි. එහෙම දක්ෂයෝ හිටියා. ඒ නිසා අර ගල උඩ ඉඳලා, ගහ උඩ ඉඳලා කෑ ගහනවා. මොන තරම් හඬ බලවත්ද. අච්චර ඈත ඉන්න සත්තු කුලප්පු වෙලා කැලේට පයින්නවා. සඳහන් කරනවා අර සතා බලලා කෑ ගහලා වවුන් කුලප්පු කරලා ඒ ගහෙන් හෝ කන්දෙන් බිමට පැනලා අර සත්තු හිටපු තැනට දුවලා තමන් ඉලක්ක කරපු සතාම කැලේට පනින්න කලින් පාද දෙකෙන් අල්ලලා බිම ගහනවා කියලා මරාගන්න. එතකොට ඒ තරම් වේගෙන් දුවන්න පුළුවන්. අඟුලිමාලයන් වහන්සේ තේජවන්ත භික්ෂූන් වහන්සේලාන්තර අග්‍රස්ථානයේ දරන්නේ. ඉතින් ඒ වගේ අජානීය පුරුෂයෝ හිටියා. කන්තකාශ්‍යය කියලා කියන්නේ අජානීය ශ්‍රේක්. මහා කල්ප ලක්ෂයක් පෙරම්පුරලා ඉන්නේ මහබෝසතාණන් වහන්සේ බුදු වෙන දවසට තමන්ගේ පිටින් අරන් යන්න. ඒ කාරණාව සඳහා මහා කල්ප ලක්ෂයක් පෙරම්පිරුවා. බෝසතාණන් වහන්සේ මාතෘ ගර්භයට වැඩපු දවසේ තමයි මේ දිව්‍ය පුත්‍රයා දිව්‍ය ලෝකෙන් චුත වෙලා මනුස්ස ලෝකෙට එන්නේ. සහජාත වස්තු ගණනාවක් තියෙනවනේ. උන්වහන්සේත් එක්ක එදා ඉපදිච්ච අය
එක්කෙනෙක් කන්තකශ්වයා. ඉති මේ වෙනකොට අශ්වයාගේ වයසත් අවුරුදු 29යි. බෝසතනන් වහන්සේ වයසත් අවුරුදු 29යි. බෙල්ල ළඟ ඉඳලා වලිගෙ ළඟට 18 රියනක් දිගයි කියලා සඳහන් කරනවා. අතිශය දවල වර්ණයි. ඒ කියන්නේ මනා සුදු පාටයි. සෝදානම් කරලා අරගෙන ගියහම මහබෝසතාණන් වහන්සේ පිට උඩ නැංගහම සතුට ප්‍රීතිය කොයි තරම්ද කියලා නිමක් නැහැ. ඒ පින්නතින් මහා කල්ප ලක්ෂයක් පාරමිතා පිරුවේ මේ අවස්ථාවටනි. බුදු වෙන බෝසතාණන් වහන්සේ තමන්ගේ පිට උඩට ගන්න. ඒ කියන්නේ මහා විනිෂ්ක්‍රමණය කරන දවසේ. ඒකටයි මහා කල්ප ලක්ෂයක් පාරමිතා පිරුවේ. ඉතින් මම මෙච්චර දුක් විඳ කියලා කල්පනා කරනකොට මේ මොහොත මුදුන්පත් වෙනකොට තියෙන සතුට. දුක් විඳලා දුක් විඳලා නිදි මරලා මහන්සි වෙලා තමන්ගේ සෙල්ලම් කරන කාලයේ පවා කැප කරලා විනෝද වෙන්න තිබිච්ච කාලයේ කැප කරලා පාඩම් කරලා විභාගය ලියලා ප්‍රතිඵලය අතට ඇවිල්ලා දැක්කහම මේ ප්‍රතිඵලය ගන්න මම මොන දුකක් මෙච්චර කාලයක් වින්දද කියලා ඒ දරුවා කඳුළු ඇස් දෙකේ පුරවගෙන කොච්චර සතුට වෙනවද. මහා කල්ප ලක්ෂයක් පාරමිතා පුරපු මේ පුණ්‍යවන්තයාගේ පාරමිතාව මුදුන්පත් වෙනකොට ඇති වුණ සතුට කාට දකුරු වචන කරන්න පුළුවන්. අන්නේ ප්‍රීතියට හඬ නගලා කෑ ගහනවා. අශ්වයා හේෂාරාව කරන එකනේ කරන්නේ. ඒ හඬ පැතිරිලා ගියා නම් මුළු සුද්ධෝදන රාජ්‍ය දෙවනත් වෙන හඬක් ඒක. හැබැයි ඒ හඬ පැතිරුණා නම් මොයි මුළු රාජ්‍යම හැරෙනවා. ඇහැරුණා නම් බෝසතාණන් වහන්සේට යන්න කරදර වෙන්න තිබුණා. හැබැයි තවත් මිත්‍යා දෘෂ්ටියක් ලංකාවේ තියෙනවා. සුද්ධෝදන මහරජ්ජිරුවොත් යසෝදරා දේවීන් වහන්සේත් මාලිගාවේ සියලු දෙනාමත් කඳුළු පෙරාගෙන අඬ අඬ වැළපෙන වෙලාවෙම තමයි වැඩි කියලා අභිනිෂ්ක්‍රමණය කළේ කියලා. නමුත් නිර්මල ත්‍රිපිටකයේ එහෙම කියලා නැහැ. එහෙම කියලා තිබ්බේ නැහැ කියන කාරණාව ඔප්පු කරන්න මූලාශ්‍රමයේ ධර්මයේ තුල ඕනතරම්. රජිරුව වාසල් පවුරු තර කරලා වහලා තිබ්බේ නිමිති දැක්කට පස්සේ. ඉතින් හැමෝම ඇහැරිලා නම් ඉන්නේ එහෙම තර කරන්න ඕනේ නැහැ. ඒ වගේ තර්ක බිඳින්ද ඒ තැන්වලම කරුණු තියෙනවා. දෙයකට කාලේ නෙමෙයි. අපිට ශ්‍රද්ධාව තියෙනවා. ඒ නිසා අපිට මේ කරුණ එකක්වත් සැක වෙන්නේ නැහැ. ඉතින් හඬ මුවෙන් පිට වෙනවත් එක්කම ඒ හඬ දෙවියෝ විසින් අල්ල ගන්නවා. අශ්වයා හේෂාරාව කරනවා. දෙවියෝ හඬ අල්ල ගන්නවා. අශ්වයා කල්පනා කරනවා මගේ ස්වාමියත් අරගෙන අතවැසියත් අරගෙන 18 රියන් ප්‍රාකාරයෙන් පණිනවා කියලා. බෝසතාණන් වහන්සේ හිතන්නෙත් ඒකමයි, චන්න හිතන්නෙත් ඒකමයි. මොකද චන්න කියන්නේ අත්තු ගණනාවක ශක්තිය තියෙන කෙනෙක්. මිනිසුන්ට අත්තු ගණනාවක ශක්තිය තිබ්බ කියහමත් සැකයිනේ. සරියුත් මහරහතන් වහන්සේට අත්තු 7 දිනක්ගේ ශක්තිය තියෙනවා. මුගලන් මහරහතන් වහන්සේටත් එහෙමයි. ආනන්දයන් වහන්සේට අත්තු 5 දිනක්ගේ ශක්තිය තියෙනවා. මම නිවැරදි නම් අඟුලිමාලයන් වහන්සේටත් අත්තු 7 දිනක්ගේ ශක්තිය තියෙනවා. අසද්දෘශ මහා දානීය දින වෙලාවේ ඇත්තු 500ක් සූදානම් කරලා ඉන්නේ. මොකද ඇත්තු තමයි බුද්ධ ප්‍රමුඛ මහා සංඝ රත්නයේට කුඩේ දරාගෙන ඉන්නේ. නමුත් රජුරුව ලොකු ප්‍රශ්නයකට මුහුණ පානවා. ඇත්තු 499 දිනක් සූදානම්. අනික් ඇත්තුන්ට මද කිපිලා. දේවිය ළඟට ගිහිල්ලා අහනවා මොකද කරන්න කියලා. දේවිය කියනවා මද කිපිලා ඉන්න හොඳ තරුණ ඇතෙක් එක්ක එන්න කියලා. පරිස්සමින් ගේන්න කියනවා. රජිරුව කලබල වෙනවා. මද කිපුණ කියන්නේ බොහොම පරුසයි, එයා සැරයි. කවුරු ගවද තියන්නේ කියලා. මහරජා අරන් එන්න කියලා කියන්නේ. ගෙනල්ලා අහනවා මොකද කරන්න කියලා. අඟුලිමාලයන් වහන්සේ ගාවින් තියන්න කියනවා. සඳහන් කරනවා ළඟට ළඟ වෙනකොට වලිගේ කකුල් දෙක අස්සේ දාගෙන හොඬත් අකුලගෙන කුඩේ ඉහළගෙන ඉන්නවා. දානේ වළඳලා නැගිටලා වඩිනකන් අඩුම තරමේ කන් දෙකවත් හෙල්ලුවේ නැහැ කියලා. ඒකයි තේජවන්ත භික්ෂුන් වහන්සේලා අතරින්
අග්‍රයි කියලක. ඒ වගේ බාසල් පෞර දෙවි ඇරල දෙනවා අමුතුෙන් අරින්න දෙයක් නෑ. කොච්චර පිරිසක් රැකවරණයට හිටිය දෙවි පෞර අරිනකොට නැත්නම් වාසල් දොරටු අරිනකොට ඒක නවත්තන්න සමත් කෙනෙක් නැහැ. දොරටුවෙන් එළියට යනකොට සුදු වැලි අතුරලා මල් පාවඩෙල්ලලා පුන් කලස් තියලා දඬුවට පහන් දැල්වලා දජපතාක නංවලා දෙවියෝ ලක්ෂ 60ක් පහන් අරගෙන ඉස්සර වෙනවා බෝසතාණන් වහන්සේගේ රැකවරණයට. මහරජෙක් ගමනක් ගියා කියලා කියහම පින්නතුනි අපි කතා කරන්නේ රජුරෝ ගියා කියලා විතරයි. රජ්ජිරුවොත් එක රජ්ජිරුවන්ගේ රැකවරණයට මොනතරං සේනාවක් ගියාද කියලා අපි දන්නවාද? සඳහන් කරනවා රජ්ජිරුව වටකරගත්ත සේනාව සැතපුම් ගානක් ප්‍රමාණය කියලා. ඒ කාරණාව මෙහෙමයි සඳහන් කරන්නේ. සත් රජ්ජිරුවන්ට සතුරු කෙනෙක් ඈත ඉඳලා රජ්ජිරුවන්ට ඊතලයක් විද්දොත් ඊතලේ රජ්ජුරුව ගාවට යන්නේ කියලා කියන්නේ. හේතුව ඒ තරම්ම ආරක්ෂක පිරිස ඉන්නවා. එතකොට මේ ආරක්ෂක පිරිස කොපමණක් ඉන්නවද මේ හතුරා ඊතලේ එවන්න ඕනේ ඒ පිරිසට කියලා පැත්තේ ඉඳලානේ. පිරිස කෙරවල ඉඳලා ඊතලේ එන්න ඕනේ. එතකොට මේ පිරිස ඉන්න තැන ඉඳලා රජ්ජුරුව ගාවට කොච්චර දුරයිද හතර වටින්ම ඊතලේ එච්චර දුර යන්නේ නැහැ. ඒ කාරණාවෙන් තමයි කියන්නේ රජු වට කරගත්ත ආරක්ෂක පිරිස කොච්චරද කියලා. තවත් දවස් 7කින් සක්විති රජකම ලබන් දී ඉන්න කෙනෙක් මහබෝසතාණන් වහන්සේ. ඉතින් උන්වහන්සේ පිරිවරාගෙන මේ රටේ රාජ බටයෝ යුද බටයෝ කොච්චරනම් මගට බහිනකොට උන්වහන්සේ පිරිවරා ගන්න ඇත්ද? නමුත් දැන් සියලු දෙනාටම නොදන්වා තනියමම යබිනිෂ්ක්‍රමණය කරන්නේ දෙවියෝ තීරණය කරනවා. එතකොට අදරේකවරන්නේ නැද්ද කියලා. අන්න ඒක නිසා තමයි දෙවියන් හදපු මාවතෙන් මෙච්චර ප්‍රමාණයක් දෙවියෝ ඉස්සර වුණා කියලා කියන්නේ. හාත්පස දෙවියෝ වට කරගෙන තමයි කියන්නේ. මොන තරම් ගෞරවයෙන් මොන තරම් ශ්‍රද්ධාවෙන් මේ සත්කාරය කරනවද ලෞතුරා බුද්ධත්වයේ ලබන තැනට ගෙනියන්න. කෝටි ලක්ෂයක් සක්වලේ දෙවියෝ මොන තරම් මේ අසිරිමත් මොහොත දිහා ප්‍රීතියෙන් බලාගෙන ඉන්නවද? දුෂ්කර ක්‍රියා ආදිය නිමා කරලා මහබෝසතාණන් වහන්සේ සේනානිදීනීගේ කිරියාහාරයත් වළඳලා නේරංජන නදියෙන් පැන්සනසිලා කිරියාහාර වළඳලා ගඟෙන් එහා පැත්තට වැඩලා බෝධි මූලයේ හොයාගෙන බෝධි මණ්ඩලයට වැඩම කරන වෙලාව රිදී පාටයි බෝධින් වහන්සේගේ කඳ පරණ පත්‍ර වැටිලා අලුත් පත්‍ර ඇවිල්ලා මනාව දලු දාලායි තියෙන්නේ. තරුණ පත්‍ර වලින් මුළු බෝධියම සැරසෙලා බෝධින් වහන්සේගේ වයස අවුරුදු 29යි. මහබෝසතාණන් වහන්සේ මාතෘ ගර්භින් පහළ වෙන දවසේ මනුලව උපදින දවසේ සහජාත වස්තු කීපයක් මිනිස්සු අතර ඇති වෙනකොට ගයාවේ වැලි තලාවේ බෝධි මණ්ඩලය තුළින් විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේ එදා තමයි පැන නැගින්නේ. මේ සහජාත වස්තු වලින් තව එකක්. දැන් මහබෝසතාණන් වහන්සේටත් වයස අවුරුදු 29යි. බෝධින් වහන්සේටත් වයස අවුරුදු 29යි. මනා තරුණ වයසේයි බෝධින් වහන්සේ වැඩ ඉන්නේ. මෙතෙන්ටත් අර විදිහටම තමයි දෙවියෝ වැඩමවාගෙන යන්නේ. ලෞතුරා බුදු වෙනකන් ප්‍රීති ගෝසා පවත්වමින් සාදුකාර පවත්වමින් දෙවියෝ බ්‍රහ්මියෝ සූදානම් වෙලා හිටියත් බෝසතාණන් වහන්සේ ළඟ ඉන්නේ
රැකවරණය හදන්ඩ බසවර්ති මාරය ආපු නිසා දෙවියන් පව බය වෙනවා. බුද්ධවන් සට්ට කතා විතියෙන කාරණාවට අපි ගරු කරනවා නම් අපි ගරු කළ යුතුයි. මාරයා එන වෙලාව මොන තරං බිහිසුණුද කියල සඳහන් කරනවා පහලට ගලන ගංගාවල් උඩට ගැලුව කියලා. එතනින් එහාට මේ මොහොත කොච්චර බිහිසුණුද කියල කතා කරන්න ඕන්නේ. දෙවිය බ්‍රහ්මියෝ කවුරුවත් ළඟනේ. ස්වභාව ධර්මයේ පවා එච්චර බයයි නං බෝසතාණන් වහන්සේට බය හිතුන්නේ නැද්ද? බෝසතාණන් වහන්සේට හිතෙනවා මෙහෙම. ගිනිහුලක් දැල්වහම ගිනිහුල ගාවට පළඟැටි වෙනවා. හැබැයි එයා යාපහු යන්නේ. ගිනිහුලට එන පළඟැටි ගිනිහුලෙන් ගැටිලා වෙනසෙනවා. මහා කල්ප අසංඛ්‍ය 4,01,000 තරම් අති දීර්ඝ කාලයක් තිස්සේ මේ වජ්‍රාසනය වෙනුවෙන් පාරමිතා පුරාපු මගේ පාරමිතාව නැමති අවිය ළඟ මාරයාගේ පිරිස මට ගිනිහුල ළඟ පළඟැටිය විතරයි කියලා හිතෙන්නේ. ඒ හින්දා අල්ප මාත්‍ර භීතියක් නැන්නේ. මහා කල්ප අසංඛ්‍ය 4,01,000 තරම් මනාවම ප්‍රගුණ කරපු යෝධයෝ 10 දෙනෙක් උන්වහන්සේගේ රැකවරණයට ඉන්නවා. මේ විශ්වයේ කිසි කෙනෙකුට බය නැහැ. මොකද ඒගොල්ලෝ කොච්චර කල් පුහුණු කළාද? මහා කල්ප අසංඛ්‍ය 4,01,000 මේ යෝධයෝ 10 දෙනා බලගන්නලා තියෙන්නේ. කවුද මේ යෝධයෝ? එක්කෙනෙක් තමයි සීල පාරමිතාව, එක්කෙනෙක් දාන පාරමිතාව, අනිත් එක්කෙනා සීල පාරමිතාව, තව කෙනෙක් මෛත්‍රී පාරමිතාව, තව කෙනෙක් ප්‍රඥා පාරමිතාව. මේ ආදි වශයෙන් පාරමිතා 10ක් පූර්ණේ කරලා තියෙන්නේ. මේ මොහොතේ මාරයටවත් හොලවන්න බැරි වෙන්නේ. ඉර බැහැලා යන්න කලින්ම මාරය පරාජය කළා. දෙවිය බ්‍රහ්මියෝ ආයෙත් පිරිවරා ගත්තා. වෙසක් පුර පසළොස්වක පෝය දවසේ මේ මුළු විශ්ව ධාතුවම කම්පා කරවමින් සර්වඥතා ඥානය ලැබමින් ලෞතුරා බුද්ධ රාජ්‍ය මුදුන්පත් කරගත්තේ කෝටි ලක්ෂයක් සක්වලක රාජ්‍ය තහවුරු කරනවත් එක්කමයි. ඒ රාජ්‍ය වෙන රාජ්‍යයක් නෙමේ. ඒක තමයි සම්මා සම්බුද්ධ රාජ්‍යය. පින්නදෙනි කෝටි ලක්ෂයක් සක්වලක දිව්‍ය ලෝකම තියෙනවා කෝටි ලක්ෂ 6ක් මේ බුද්ධ රාජ්‍ය ඇතුළේ. බ්‍රහ්ම ලෝකම තියෙනවා කෝටි ලක්ෂ 20ක් මේ බුද්ධ රාජ්‍ය ඇතුළේ රූපී සහ රූපී වශයෙන්. මනුස්ස ලෝකම තියෙනවා කෝටි ලක්ෂයක් මේ බුද්ධ රාජ්‍ය ඇතුළේ. මේ තරම් ප්‍රමාණයක බල පරාක්‍රමයේ පතුරවලයි තියෙන්නේ. එයින් එහාටත් බල පරාක්‍රමයේ පතුරවන්න පුළුවන්. නමුත් බුද්ධ රාජ්‍ය සලකන්නේ මේ කෝටි ලක්ෂයක් සක්වල. ඒ බල පරාක්‍රමයේ පතුරවන්න පුළුවන් සීමාව ප්‍රමාණයක් නැහැ. ඒ නුවණැසේ ප්‍රමාණය සීමාවක් නැහැ. ඉතින් එතකොට මේ තරම් කෝටි ලක්ෂ 6ක් දිව්‍ය ලෝකවල දෙවියෝ කෝටි ලක්ෂ 16ක් අපි අරූපී තල අයින් කරමුකෝ. කෝටි ලක්ෂ 16ක් බ්‍රහ්ම ලෝකවල බ්‍රහ්මයෝ, කෝටි ලක්ෂයක් මනුස්ස ලෝකවලයි. මිනිස්සුත් පැත්තකට කළොත් මේ දෙවියෝ බ්‍රහ්මයෝ මේ තරම් පිරිසක් බලාගෙන ඉන්නේ ලෞතුරා බුදු බව ලබනකන් උපස්ථාන කරන්න, වන්දනා කරන්න, පූජා පවත්වන්න. ක්‍රමානුකූලව ලෞතුරා බුදු බවෙන් පස්සේ සත් සතිය ගත කරනවා බෝධි මණ්ඩලයට. මුචලින්ද සූත්‍රය ආරම්භ වෙච්ච හැටි අපි මුලින්ම සිහිපත් කළා. අපි එතනදී කතා කළා
උරුවෙලායන් විහරති නජ්ජා නේරංජරාය තීරී. මොකද මේ කියන්නේ? උරුවෙල් දනහුව නේරංජනා නදිය ගලා බහිනවා. උරුවෙලාවේ වැඩ ඉන්නේ නේරන්දන ගංහිවුරි. ගඟ දෑලි තියෙනවා විශාල මුචලින්ද ගහක්. මේකට මුචලින්ද කියලත් කියනවා. අපි ඔකට කියන්නේ මිදෙල්ල කියලා. මිදෙල්ල ගහක් සඳහන් කරන නජ්ජා නේරංජරාය තීරේ මුචලින්ද මූලේ. මුචලින්ද මූලේ කියලා කියන්නේ මිදෙල්ල ගහ මුල. පඨමාභි සම්බුද්ධෝ තාම පඨම සම්බෝධියමයි. ඒ කියන්නේ බුදුන කාලෙමයි තව සත් සතිය ගත කරන කාලේ. තේන කෝපන සමයේන ආංගේ කාලේ භගවා සත්තාහං ඒකපල්ලං කේන නිසින්නෝ භාග්‍යවත් වූ ශාස්ත්‍රූන් වහන්සේ එක ආසනයක එක පළඟක වැඩ ඉන්නවා. විමුක්ති සුඛපටි සංවේදී මේ මිදෙල්ල ගහ මුල ආසනයක වැඩ ඉඳගෙන විමුක්ති සුඛපටි සංවේදී තමන් වහන්සේ ලබාගත් විමුක්ති සෝය භුක්ති විඳිනවා. නිරෝධ සමාපත්තියට සමවැදිලා ඉන්නේ. සමාපත්ති සෝයෙන් වැඩ ඉන්න වෙලාව සක්විති රජෙක් ලෞතුරා බුදු කෙනෙක් විශ්ව ධාතුවේ පහළ වුණහම සතර මහා දිවයිනම එකපාර තෙමන ධාරානිපාත වරුසාවක් හත් දවසක් මුල්ලේ වහිනවා. සතර මහා දිවයිනට මේ වැස්ස වහිනවා. ජම්බුද්දීපය උතුරු කුරු දිවයින පූර්ව විදේහ යපරගෝ යානේ කියන මේ සතර මහා දිවයිනටම එක දිගටම පායන්නෙම නැතුව මේ ධාරානිපාත වරුසාව වැටෙනවා. ඒක පුණ්‍යවන්තයන්ගේ පිනට වැටෙන වැස්සක්. සක්විති රජෙක් පහළ වුණහමත් ලෞතුරා බුදුන් පහළ වුණහමත් තමයි මේ වරුසාව වැටෙන්නේ. දැන් ලෑස්ති වෙන්නේ ඒ වැස්ස වහින්දයි. මෙන්න මේ මුචලින්ද රුක්ෂයේ තියෙන තැන තියෙනවා එක්තරා විලක්. මෙන්න මේ විලේ ඉන්නවා දිව්‍යමය නාගේ. මේ නාගයාට කියන්නේ මුචලින්ද කියලා. මිදෙල්ල ගහ ළඟ මිදෙල්ල හෙවනේ මුචලින්ද පොකුණේ ජීවත් වෙන දිව්‍යමය නාගයා මුචලින්ද නාරජිරු. මුචලින්ද නාරජිරුව දකිනවා මුළු හස්තලයේම කාලය වර්ණ වලාකුළු වලින් වෙහිලා යනවා. වැඩි වෙලාවක් යන්නේ ධාරානිපාත වරුසාවක් කඩා වැටෙන්නයි ලැස්ති. භාග්‍යතුන් වහන්සේ සමාධි සුවයෙන් වැඩ ඉන්නවා. සප්ත රතනමය මාලිගාවක් මවලා බුදුරජාණන් වහන්සේට රැකවරණය හදන්න පුළුවන්කම තියෙනවා මේ නාගරාජයාට. ඒ වුණත් පිනතුරි නාගයෝ ගැන අපි නොදන්න නිසා මේ කාරණාව ගැනත් සැක උපදින්න පුළුවන්. නමුත් මේ දිව්‍යමය නාගයෝ නාගයෝ ගැන වෙනම විස්තර කරලා තියෙනවා ධර්මයේ. අනිත් කාරණාව තමයි මේ නාගරාජයා ගැන අපි තාම ඒ කොයිතරම් බලපරාක්‍රමයක් ඇද්ද කියලා අපි කතා කළේ නෑ. ඒ නිසයි මම සඳහන් කරන්නේ සප්ත රතනමය මාලිගාවක් මවලා රැකවරණය හදන්න පුළුවන්කම තියෙද්දිත් මේ නාරජිරුව කල්පනා කරනවා එතකොට මට මගේ ඇඟෙන් වැඩක් අරගෙන පූජාවක් කරන්න බැරි වෙනවා කියලා. මගේ කයෙන් වැඩක් ගන්න ඕනේ මම. අන්න එහෙම හිතලා භාග්‍යතුන් වහන්සේගේ ශීර්ෂ ධාතුවට උඩින් වියනක් මවනවා. ඒ වියන යටින් බැලුවහම තනිකරම රාත්‍රී අහස වගේ තරු කැට වගේ බැබලෙනවා. මේ වියනේ ඉඳලා පල්ලහැට මනරම් සුවඳහමන මනාව සුවඳහමන දිව්‍යමය සුගන්ධයෙන් යුක්ත පුෂ්පයන් මල් වැල් හැටියට එල්ලෙනවා. ඒ වියන හතර කෙරවලි පල් බිම භාග්‍යතුන් වහන්සේ වටේට
දැල්වෙනකොට පලාතම සුවඳ හමන මන සුවඳ පහන් හතරක් දැල්වෙනවා. සිව් දෙසාවේ සුවඳ කරඬු හතරක් විවෘත කරලා තියෙනවා. මුළු හාත්පස පලාතම ඒ කරඬුවල තියෙන සුවඳ ද්‍රව්‍යයෙන් සුවඳවත් කරනවා. අන්න ඒ ටික හදලා තියලා මේ නාගරාජයා භාග්‍යතුන් වහන්සේගේ වටේට තමන්ගේ දරණවැල හත් වතාවක් උතනවා. හැබැයි මොන අදහසින්ද උතන්නේ? මා භගවන්තං සීතං, මගේ භාග්‍යතුන් වහන්සේට සීතල නොදැනේවා. මා භගවන්තං උන්නං, මගේ භාග්‍යතුන් වහන්සේට උණුසුම නොදැනේවා. දංස මකස වාතා තපසිනින් සප, මගේ භාග්‍යතුන් වහන්සේට මැසි මදුරුවන්ගෙන් උපද්‍රවයක් නොවේවා. මගේ භාග්‍යතුන් වහන්සේට සීතල සුළං වලින් කරදරයක් නොවේවා. සිරින් සපානි කියල කියන්නේ සරපියෝ ඇවිත් මගේ භාග්‍යතුන් වහන්සේගේ ශරීරයේ ස්පර්ශ නොවේවා. එමෙ ධාරානිපාත වරුසාව මේ පැත්ත ජලයෙන් පිරෙනවා. සර්පය වගේ සත්තු ඕන තරම් වතුර පාවෙලා එන්න පුළුවන්. ඔවුන් හරි විසගෝරයි. අද විස තියෙන සර්පය වගේ නෙමේ එදා ඉඳල තියෙන සර්පයන්ගේ විස. සැරියොත් මහරහතන් වහන්සේගේ එක සහෝදරයෙක්, රහතන් වහන්සේ නමක්, සැරියොත් මහරහතන් වහන්සේත් වැඩ ඉන්න එක්තරා ගල්ලෙනක තවත් රහතන් වහන්සේලා පිරිසක් එක්ක භාවනා කරමින් ඉන්නවා. මේ ගල්ලෙනේ පිටපැත්තෙන් දොරටු අයිනෙන් සර්ප පැටවු දෙන්නේ ගල උඩට ගොඩ වෙනවා. පැටවු දෙන්නේ මේ ගල්ලෙනේ දොරගාව එළිය මීන්නේ සැරියුත් මහරහතන් වහන්සේගේ මල්ලි කෙනෙක්, සහෝදරී. හැබැයි රහතන් වහන්සේ නම සහෝදරියෝ හත් දෙනයි. කියන්නේ සහෝදරියෝ තමන් වහන්සේත් එක්ක මේ පවුලේ පිරිමි අය හතරයි, ගැහැණු අය තුනයි, සැරියුත් මහරහතන් වහන්සේගේ පවුලේ දරුවෝ හතයි. හත් දෙනාම රහතන් වහන්සේලා. ඉතින් එයින් එක සහෝදරයෙක් තමයි මේ ගල් කුටියේ දොරටුවට කෙලින් උන්වහන්සේ වැඩ ඉන්නේ. අර ගොඩ වෙන සර්පය දෙන්නගෙන් එක්කෙනෙක් ලිස්සලා වැටෙනවා රහතන් වහන්සේ ඇඟට. ඇඟට වැටෙනවත් එක්කම උන්වහන්සේ අදිෂ්ඨාන කරනවා මොකද්ද වැටුනේ කියලා. ඒත් එක්කම දැනගන්නවා විෂගෝර සර්පයෙක් කියලා. සියලුම රහතන් වහන්සේලාගේ ධ්‍යානෙ බිඳලා, ඒ කියන්නේ කතා කරනවා. ආයස්වතුන්ලා තමන්ට වඩා බාලයිට එහෙම කතා කරන්නේ. වහාම මං එළියට ගන්න කියලා. ඒ කියන නිමේෂයෙන් උන්වහන්සේලා උන්වහන්සේ එළියට අරන් යනවා. මේ වෙනකොටත් තමන්ගේ ධ්‍යාන සුවයෙන් තමයි මරණය නවත්තගෙන ඉන්නේ. සර්පය දෂ්ට කළේ නෑ. සර්පය ගෑවුනා විතරයි. ගෙනිහිල්ල ඈතින් තියන්න කියනවා. ගිල කුටියට වඩා සෑහෙන ඈතින් තියෙනවා. ධ්‍යාන සුවයෙන් ඉන්න නිසා සාරිපුත්තයන් වහන්සේ ළඟට ගිහිල්ලා අහනවා, ආශ්මතුනි බය නැද්ද කියලා. ස්වාමීනි මං සංසාරේ නිමා කරලා ඉන්නේ, සව් කෙලෙස් නසලා ඉන්නේ, මරණය ගැන අල්ප මාත්‍ර බයක් මට නෑ. සාරිපුත්තයන් වහන්සේ අයින් වෙලා යනවා. පොඩි සාකච්ඡාවක් තියෙනවා ඒ වෙලාවේ. සර්පයා කොච්චර විසද කියනවනම් රහතන් වහන්සේ පුපුරහම පොල් කුඩු ඉහිරුණා වගේ ඉහිරෙනවා කියලා කියන්නේ. කියන සර්පයා ගෑවිච්ච ගහම පුපුරනවා. ධානසුවෙන් වැඩ පවත්වාගෙන ඉන්නේ මොකද? පිපුරුවොත් එහෙම අනික් භික්ෂූන් වහන්සේලා පිරිසිදු වෙනවා.
ඒකයි කියන්නේ වහාම මාව ගෙනහිල එලියෙන් තියන්න කියලා. පිරිත් පොතේ තියෙනවා කන්ද පිරිත කියලා. ඊට සම්බන්ධ අටකතාවල්ල මේ ගැන විස්තර සඳහන් කරනවා. ඔය ගැන විස්තර තියෙන් තැන් ධර්මය තියෙනවා. එහෙම විසසර්පයෝ හිටියේ. ඉතින් මේ නාගරාජය ඒකයි කියන්නේ සිරින් සපානි මගේ භාගිතුන් වහන්සේගේ ශරීරයේ සර්පයෝ දැවටීවා. මේ දරණ වැල දැන් භාග්‍යතුන් වහන්සේගේ ශරීරයේ සර්පයෝ ස්පර්ශ වෙන්න එපා කිය කිය මුචලින්ද කියන්නේ නාගෙක්නේ. තමන්ගේ ශරීරයේ භාග්‍යතුන් වහන්සේ ගැංගේව තම හරියනවද? හරියට නිකන් තමන් සුරාපානේ කර කර අනික් අයට එපා කියනවා වගේ. තමන් බොරු කිය කිය අනික් අයට බොරු කියන්න එපා කියනවා වගේ. මමත් සර්පෙක් හැටියට මගේ ඇඟ භාග්‍යතුන් වහන්සේගේ ශරීරයේ දවට දවට අන්‍ය සර්පයෝ දැවටෙන්න එපා කියන එක හොඳයිද එතකොට? අපි හිතනවට වඩා හුඟක් වෙනස් මුචලින්ද නාගතරණේ. ඒ කාරණාව සඳහන් කරන්නේ ලෝහ මහා ප්‍රාසාදයේ ගබඩාවක් තරම් ලොකුයි කියලා මේ නාගදරණේ අදිෂ්ඨාන කරන්නේ. මේ දවස් හත ඇතුළත මගේ භාග්‍යතුන් වහන්සේ කැමති ඕනෑම ඉරියව්වකින් වැඩ ඉන්නසේක්වා කියලා. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේට සක්මන් කරන්න ඕනේ වුණොත් සක්මන් කරන්න සක්මන් මළුවක තරම් ඉඩ තියෙනවා මේ දරණේ ඇතුළේ. සතර ඉරියව්වට මිඩ තියෙනවා. සක්මන් කරන්න, සැතපෙන්න, හිටගෙන ඉන්න, ඉඳගෙන ඉන්න මන වපසරියක් තියලා තමයි තමන්ගේ දරණ වැල තියලා තියෙන්නේ. අපි හිතුවට වඩා හුඟක් වෙනස්. දවස් හතක් වියනට උඩින් පෙන ගොබේ තියාගෙන එක වෙහි බින්දුවක් ඇඟට වැටෙන්න දෙන්නේ. පරමාර්ථය තමයි සීතල උණුසුම මැසි මදුරු කරදර සර්පයන්ගේ කරදර මේ කිසිම දෙයක් භාග්‍යතුන් වහන්සේට නොවෙන්නේ. දවස් හත ඉක්ම යනකොට වලාකුළු පහ වෙලා ගිහිල්ලා මුළු හස් කුසම පිරිසිදු වෙලා වැස්සක සේයාවක්වත් නැති වෙලාවේ මේ නාගරාජයා මට අමතක වුණා කියන භාග්‍යතුන් වහන්සේට වැඩ ඉන්නත් සප්ත රතනමය පල්ලංකයක් මවලයි තියෙන්නේ. වැඩ ඉන්නේ සප්ත රතනමය ආසනයක් උඩ. භාග්‍යතුන් වහන්සේ නිරෝධ සුවයෙන් වැඩ ඉන්නවා. මෙයාගේ ආසනේ මෙයා මවනවා. ඒකට තමයි වැඩ ඉන්නේ. දරණ වෙල අතුරු දහන් කරලා තරුණ කුමාර වේශයක් අරගෙන බුදුරජාණන් වහන්සේගේ ඉස්සරහට ඇවිල්ලා දන ගහලා දොහොත් මුදුන් දීලා වැඳගෙන ඉන්නවා. දවස් හත ඉවරයි. නිරෝධ සමාපත්තියෙන් අවදි වෙන වෙලාව. භාග්‍යතුන් වහන්සේ නිරෝධ සමාපත්තියෙන් අවදි වෙනකොට තමන්ගේ ඉදිරියේ කුමාරී වැඳගෙන ඉන්නවා. මං කියන්න හැදුවේ මුලින් භාග්‍යතුන් වහන්සේට දෙවියෝ බ්‍රහ්මයෝ මෙච්චර සැලකුවා කියන කාරණාවල් මං කියාගෙන ආවේ. පින්වතිනි, කෝටි ලක්ෂයක් සක්වලක දෙවියෝ බ්‍රහ්මයෝ මෙච්චර කල් බලාගෙන හිටියේ. ඇයි? දිව්‍ය ලෝකේ ඉන්න කාලේ ඉඳලම, පාරමිතා පුරන කාලේ ඉඳලම මේ මහා පුරුෂයා ලෞතුරා බුදු වෙනකන්නේ බලාගෙන හිටියේ. බණ අහන්ඩ, පූජා පවත්වන්ඩ, වන්දනා කරන්ඩ. දැන් මේ හයවෙනි සතිය තව කිසි කෙනෙක් පූජා පැවැත්වේ නෑ නේ? දෙවියෝ පූජා පැවැත්වේ නෑ තව. එතන මොනතරම් ප්‍රතාපවත් දෙවියෝ බ්‍රහ්මයෝ ඉන්නවා කියවද? සදෙව්ලොවේ මේ ඉහළ දිව්‍ය තලවලට යනකොට කොච්චර බලවත්ද? සතරවරම් දෙවියෝ කොච්චර බලවත්ද? මාස 10ක් එක දිගට රැකවරණේ හදපු අය. මහා කල්ප 16000ක් විතර ආයු තියෙන මහ බ්‍රහ්මයෝ
ලෞතුරා බුදුවරු ගණනාවකින් බණහාපු බ්‍රහ්මරාජය. මේ කිසි කෙනෙක් තව පූජාවක් පැවැත්වේ නෑ. එච්චර ප්‍රතාපවත් දෙවියොයි බ්‍රහ්මයොයි ඉන්නකොට තිරිසං නාගයකුට එක වර හත් දවසක් පූජා පවත්තන්ට ඉඩ දෙයිද? එක වෙන්නේ කොහොමත්. නාගේ කියන්නේ තිරිසන් සතෙක් නති මේ දිව්‍යමය නාගේ. නාගයකුට හත් දවසක් තනියම වෙන් කරගෙන අපි කියන භාෂාවෙන් කතා කරන්නන් අලුත්ම බුදුරජාණන් වහන්සේට පළවෙනි පූජාව කරන්න ඉඩ දෙයිද මේ දෙවියෝ? තර්කය ගොඩනගල් බලන් ඉඩ දෙයිද මේ බ්‍රහ්මයෝ? නමුත් කෝටි ලක්ෂයක් සක්වලක දෙවියෝ බ්‍රහ්මයෝ හත් දවසක් කරන මේ පූජාව ඉවසලා ඉන්නේ. ඒ කාන්තේම මේ අයට වඩා මහ පුදුම බල පරාක්‍රමයක් මේ නාගරාජයට තියෙන්න ඕනේ. ඒ කියන්නේ සියලු දෙවියන්ගේ බල පරාක්‍රමයන් ඉක්මෝල යන්න තරම් බල පරාක්‍රමයක් දියුණු කරපු ලෞතුරා බුදු වෙන්න පාරමිතා පුරන මහ බෝධිසත්වයෙක් වෙන්න පුළුවන් මේ නාගරාජය. නමුත් අපිට කියලා නෑ ඒ කවුද කියලා. මෙන්න මේ කාරණා ටිකෙන් අපිට හිතන්න ඉඩ දීලා තියෙනවා. කෝටි ලක්ෂයක් සක්වලක දෙවියෝ බ්‍රහ්මයෝ අභිභවනය කරගෙන හත් දවසක් එක දිගට පූජාව පවත්වන්නේ සුළුපටු කෙනෙක් නෙමෙයි කියන කාරණාව හිතන්න. යන මුචලින්ද නාගරාජයා පිළිබඳව තියෙන මතිමතාන්තර මිත්‍යා දෘෂ්ටි ගොඩක් බිඳගන්න මේ මුචලින්ද සූත්‍රයෙන් පැහැදිලි කරන මේ කාරණාව අපේ ජීවිතවලට කොච්චර වටිනවද? දැන් භාග්‍යතුන් වහන්සේගේ ඉස්සරහා මේ ලස්සන තරුණ කුමාරයෙක් වැඳගෙන ඉන්නවා. ඔහු දිහා බලලා භාග්‍යතුන් වහන්සේ ධර්මයක් දේශනා කරනවා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා, සුකෝ විවේකෝ තුට්ටස්ස සුත ධම්මස්ස පස්සතු අභ්‍යාපජ්ජං සුඛං ලෝකේ පාන භූතේසු සංයමෝ. මේ සූත්‍ර දේශනාවේ භාග්‍යතුන් වහන්සේගේ ගාථා රතනයන් දෙක මේ තියෙන්නේ. මේ කුමාරයාට දේශනා කරන්න එතකොට මුචලින්ද කුමාරයන්නේ. සුකෝ විවේකෝ තුට්ටස්ස සුත ධම්මස්ස පස්සතු අභ්‍යාපජ්ජං සුඛං ලෝකේ පාන භූතේසු සංයමෝ. මේක තමයි පළවෙනි ගාථාව. ශ්‍රී මුකද හතුවෙන් මහනෙල් මල් සුවඳ පිට වෙනකොට සුදෝ සුදු දන්ත ධාතුන් වහන්සේ ළඟින් සුදු බුදුරැස් විහිදෙනකොට භාග්‍යතුන් වහන්සේ හත් දවසක් තමන්ට ආරක්ෂාව හදපු දැනට කුමාර ලීලාවෙන් තමන් ඉදිරියේ පෙනී හිටින මේ මහ පුණ්‍යවන්තයාට දේශනා කරපු දෙවනි ගාථාව තමයි සුඛා විරාගතා ලෝකේ කාමානං සමතික්කමෝ අසම්මානස්ස යෝ විනයෝ ඒතං මේ පරමං සුකංති. මේ ගාථා රතනයන් දෙක දේශනා කරනවා. ගාථා රතනයන් දෙකයි මෙතන තියෙන්නේ. ඒත් මේ ගාථා රතනයන් දෙක ඇතුළේ මුළු නිවන් මගම තියෙනවා. මුළු නිවන් මගම මේ ගාථා දෙක ඇතුළේ තියෙනවා. මේ ගාථා දෙක විස්තර කළොත් තව පැය ගාණක් සාකච්ඡා කරන්න ඕනේ. මම කියන්නේ මුළු බුදු දහමම හතරපද ගාථා රතනයන් දෙකකට කැටි කරලා දේශනා කරාම මේක අවබෝධ කරන්ඩ මුචලින්ද නාගරජ්ජිරුව මොනතරම් ප්‍රඥාවන්ත වෙන්න ඕනේද? මේක තේරෙන්නේ නැති කෙනෙකුට, ප්‍රඥාව නැති කෙනෙකුට නම් භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ නෑනේ. මේක තේරුම් ගන්න පුළුවන් නිසායි දේශනා කළේ. එහෙනම් සුළුපටු බල පරාක්‍රමයක් නෙමෙයි වගේම සුළුපටු ප්‍රඥාවක් තියෙන කෙනෙක්ද නෙමෙයි. අපි ගාථා රත්නයන්ගේ තේරුම බොහොම කෙටියෙන් සාකච්ඡා කරලා ධර්ම දේශනාව නිමා කරමු. සුඛෝ විවේකෝ. මේ කියන්නේ පින්නතනේ නිර්වාණ සංඛ්‍යාත උපදි විවේකය පිළිබඳව. නිර්වාණ සංඛ්‍යාත
උපදි විවේකය සුඛෝ විවේකෝ කියලා කියන්නේ. උතුම් නිවන සාක්ෂාත් කරලා ලබන විවේකය. නිවන් මගට ප්‍රවිෂ්ඨ වෙලා ලබන විවේකය. සුඛෝ විවේකෝ තුට්ටස්ස. මොකද්ද මේ තුට්ටස්ස කියලා කියන්නේ? තුට්ටස්ස කියලා කියන්නේ මේ විවේකයෙන් සතුටු වෙනවා. සතර මාර්ග ඥාන සන්තෝෂයෙන් සන්තෝෂ වූ. මොනවද මේ සතර මාර්ග ඥාන සන්තෝෂයෙන් සන්තෝෂ වූ කියන්නේ? මොනවද සතර මාර්ග ඥාන? සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත්. සතර මාර්ග ඥානයෙන් සන්තෝෂ වූ. ඉතින් ඒ සන්තෝෂය පැහැදිලි කරන්න ගොඩක් වෙලා ඕනේ. ඒක පැහැදිලි කරන්න මගේ පෘථජන මනසෙන් මට ලැබිච්ච අවබෝධයත් මදි. සෝවාන් වහන්සේ නම මොනතරම් සතුටින් ඉන්නවද? ඔබ සතුටින්ද? මම සතුටින්ද? අපිටත් තියෙනවා ලෞකික සතුට. ඒ ලෞකික සතුටට මොකද වෙන්නේ? ඇති වෙනවා, නැති වෙනවා. එක දිගට පවතින සතුටක් තියෙනවද කාටවත්? අද සතුටු වෙච්ච දේ ගැන හෙට දුක් වෙනවා. හේතුව මොකද්ද? දන්නේ නැද්ද ඒකට හේතුව? එකක්. අපේ සතුට තියෙන්නේ රාගයත් එක්ක, ද්වේෂයත් එක්ක, මෝහයත් එක්ක. ද්වේෂයෙන් සතුටු වෙන්නේ නැද්ද? මිනිස්සු කොච්චර ද්වේෂයෙන් සතුටු වෙනවද? නමුත් ද්වේෂය කියන්නේ කොච්චර පවක්ද? අර එක ගාථාරතනයක් ධම්මපදයේ තියෙනවා. මදුවා මඤ්ඤති බාලෝ යාව පාපං න පච්චති. නන්දමානෝකයේ කතාව. උත්පලවන්න රහත් මෙහෙණින් වහන්සේට කරදර කරපු තැන. ඔය සිද්ධිය පදනම් කරගෙන භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ මදුවා මඤ්ඤති බාලෝ යාව පාපන්න පච්චති. මොකද්ද පින්නදින මේ කියන්නේ? පව් කරන්නාට පව් කරනකොට හරියට ඒක මී පැණි වගේලු. මේ බණපද මී පැණි වගේ. බාමියා භාග්‍යතුන් වහන්සේගේ වචනේ. පව් කරන්නාට පව් කරනකොට මී පැණි වගේ. නිකන් හිතන්නකෝ. අපිට කවුරු හරි බනිනවා. මට කෙනෙක් ඇවිල්ලා කියනවා අහවලා බැන්න කියලා. ඒතර මම අහගන්නවා කවුද බැන්නේ? මම යනවා හොයාගෙන. ගිහිල්ලා කියන්න තියෙන හොඳම වචන කියලා බයිනවා ඒ කෙනාට. බැනලා බැනලා ඇවිල්ලා මට පණිවිඩේ කියාපු අයට ආරායටයි. මොකද මම කියන්නේ? මම කීව කිවිල්ලක් කියලා කියනවා. කියලා තියෙන වචන මොනවද? ඉතාම සැර පරුෂ ගෝර කැත පරුස වචන. මම රැස් කෙරුවා නියම පව් රැස් කිරිල්ලක් කියලා ඇවිල්ලා කියන්නේ. මම කීව උන්දට නියම කියමනක් කියලා කියන්නේ. පුංචි පුංචි සිද්ධියක් වෙන්නේ මේ කියලා තියෙන්නේ. කියපු මිනිහා ටිකක් ඕක වවලා කියන්න ඇති. මම දැන් බොහොම සතුටින් ඉන්නේ බැනපු බැනිල්ලට. නමුත් රැස් වෙච්ච පාපේ ගැන කවුද දන්නේ? ඇඟිල්ලෙන් ඇනලා වචනයක් කියහම කේන්ති ගත්ත මිනිහා හරියට නිකන් පිහියෙන් අයිනවා වගේ වචන ටිකක් කියන්නේ. එහෙම නේද? ඇඟිල්ලෙන් ඇනලා වචනයක් කියහම පිහියෙන් යනවා වගේ වචන අපි කියන්නේ. එක වචනයකින් මට චෝදනා කරාම මං වචන 7-8 10කින් බයිනවා. මට කිව්වේ එක වචනයයි, මං කියනවා 7-8 10. දරුවා අම්මට තාත්තට කතා කරන තැන ඉඳලා, අපි වැඩිහිටියන්ට කතා කරන තැන ඉඳලා, අපි ඇසුරු කරන්නන්ට කතා කරන තැන ඉඳලා හිතන්නේ මොනතරම් පව් ගොඩක් රැස් කරගෙනද මේ සතුට වෙන්නේ කියලා. සෝවාන් වහන්සේ කියන්නේ සතර අපායෙම මිදිලා ඉන්නේ.
සතර අපායෙන්ම මිදිච්ච මේ මහ උතුමන් වහන්සේ සතර අපා දුකෙන් මිදුන සතුටින් කොච්චර ප්‍රීතියෙන් ඉන්නවද? සකදාගාමීන් වහන්සේ ඊට වඩා සතුටු වෙනවා. අනාගාමීන් වහන්සේ ඊටත් වඩා සතුටු වෙනවා. රහතන් වහන්සේගේ සතුට කොච්චරද කියලා කවුද දන්නේ? ආන් ඒකයි තුට්ටස්ස සතර මාර්ග ඥාන සන්තෝෂයෙන් සන්තෝෂයට පත් වූ කියන කාරණාවයි මේ තුට්ටස්ස කියලා කියන්නේ. සුත ධම්මස්ස පස්සතු. කවුද මේ සතර මාර්ග ඥානයෙන් සතුටු වෙන්නේ? භාග්‍යතුන් වහන්සේ. සුත ධම්මස්ස පස්සතු. මහා කල්ප අසංඛ්‍ය 400,000,000ක් නියත විවරණ අරගෙන පාරමිතා පුරණ සංසාරී බුදු පසේ බුදු මහරහතන් වහන්සේලගෙන් බෝසතාණන් වහන්සේ මොන තරම් බණ ඇහුවද? නිවන පිළිබඳව අසංඛ්‍ය ගණන් වාර වචනවලින් අහලා තියෙන්නේ. නිවන් සුවය ගැන මේ මහා කල්ප අසංඛ්‍ය 400,000 එකතුල මොන තරම්නම් අහන්න ඇද්ද? නමුත් අද ඒ නිවන් සුවය, ඒ ධර්ම රසය, මම අහපු ධර්මය මම තුලින් දකිනවා. ආන් ඒකයි සුත ධම්මස්ස. මෙච්චර කල් අහපු ධර්මය පස්සතු මම දැන් මා තුලින් දකිනවා. මං කිව ඇයි සතුට නැති වුණේ? අපි හැමදාම සතුට හෙව්වේ අනුන්ගෙන්. හිතලා බලන්න, පංචකාමයෙන් ලැබෙන සතුට ඉක්මනට විනාශ වෙනවා. මොකද ඒක හොයලා තියෙන්නේ අකුසල් එක්කනේ. පංචකාමී කියන්නේ අකුසල්. සතුට හොයලා තියෙන්නේ අකුසල් එක්ක. ඒකට දිගු පැවැත්මක් නැහැ. මං සතුට හොයන්නේ කාගෙන්ද? මං යාළුවෝ නිසා සතුට වෙන්න හදනවා. මව්පියෝ දරුවෝ දිහා බල්ලා සතුට වෙන්න හදනවා. ස්වාමියා තමන්ගේ බිරිඳ හොඳයි කියලා සතුට වෙනවා. ඇය යුතුකම් දන්නවා. බිරිඳ තමන්ගේ ස්වාමියා යුතුකම් දන්නවා කියලා සතුට වෙනවා. දරුවෝ මව්පියෝ දිහා බල්ලා සතුට වෙනවා. ගුරුවරු ශිෂ්‍යයෝ දිහා බල්ලා සතුට වෙනවා. ව්‍යාපාරිකයා සේවකයෝ දිහා බල්ලා සතුට වෙනවා. සේවකයෝ තමන්ගේ ස්වාමියා දිහා බල්ලා සතුට වෙනවා. අපි හැමෝම සතුට හොයන්නේ අනුන්ගෙන්. ඉතින් ඒ පුද්ගලයෝ හැමදාම අපි කැමති විදිහට ඉන්නවද? අද හොඳට හිටපු එවුන් හිටපු අය හෙට කතා කරන්නේ මාත් එක්ක. දැන් එතකොට පුදුම දුකක් හෙට තියෙන්නේ. හෙට කතා කරන්නේ නැතිකොට. එහෙනම් පින්නතේ මේ අනුන්ගෙන් සතුට හොයලා කවදාවත් සතුට වෙන්න බෑ මේ ලෝකේ. සතුට හොයන්න ඕනේ තමා තුලින්. තමන් තුලින් සතුට හොයන්න ඕනේ. තමන්ට තිසරණ තියෙනකොට ලොකු සතුට. තමන් ළඟ පන්සිල් තියෙනව නම් ලොකු සතුට. තමන් හොඳට අටසිල් රකින්නව නම් සතුට. තමන් හොඳට දන් දීලා තියෙනව නම් සතුට. ඒ සතුට කාටද හොරා ගන්න පුළුවන් වෙන්නේ? සුමංගල සිටුවරයා කාශ්‍යප බුදුරජාණන් වහන්සේට පූජා කරපු මාලිගාවට පුද්ගලයේ ගිනි තියහම සිටුවරයා දුවගෙන ගිහිල්ලා පිච්චෙන පන්සල දිහා බලාගෙන ඉඳලා හයියෙන් hina වෙන්න පටන් ගත්තා. මේ වෙනකොට සිටුතුමාගේ මාලිගාව හත් පාරක් පුච්චලා, සිටුතුමාගේ කුඹුරු යායට හත් පාරක්ම ගිනි තියලා, සිටුවරයාගේ ගාල් වල ඉන්න ගවයන්ගේ හත් පාරක් කකුල් කපලා සිටුතුමාට රිදවන්න බැරි හින්දායි සිටුතුමාගේ සේවකයෙක්ගෙන් අහගන්නවා, උඹලගේ සිටුවරයාට රිදෙන්නේ කාට මොනවා කිරුවොත්ද කියලා. සේවකයා කියනවා, භාග්‍යතුන් වහන්සේගේ පන්සලට හානි කිරුවොත් නම් ගොඩක් රිදෙනවා කියලා. ඒක තමයි පන්සල පුච්චන්නේ. සිටුතුමා ගිනි ගන්න පන්සල දිහා බලාගෙන hina වෙනවා. මිනිස්සු පුදුමෙන් ඇවිල්ලා අහනවා, මෙච්චර විනාශයක් වෙලා තියෙනකොටත් ඇයි hina වෙන්නේ කියලා. සිටුතුමා කියන්නේ, මට මුකුත් විනාශ වෙලා නැහැ. මගේ මුකුත්ම විනාශ වෙලා නැහැ. මගේ ධනෙ කාටවත් විනාශ කරන්නත් බෑ. මම මගේ ධනස්කන්ධේ තියලා තියෙන්නේ රජුන්ට ගන්න බැරි තැනක, හොරුන්ට ගන්න බැරි තැනක, වතුරට හොදගෙන යන්න බැරි තැනක, ගින්නෙන් පුච්චන්න බැරි තැනක. මොනවද සිටුවරයාගේ ධනය? මේ පන්සල හදලා පූජා කරලා රැස් කරගත්ත පින. සිටුවරයා සතුටු වෙනවා, මම එක පන්සලයි හදලා පූජා කළේ, මට අවස්ථාව ලැබුණා ආයෙත් පන්සල හදන්න.
ඇතිවෙන සතුට. තමන් තුළින් උපදින සතුට. පින්නතුන සතුට හදාගන්න තමන් ඇතුළි. මේ ලෝකෙට අම්මගේ කුසෙන් බිහි වෙනකොට අපි එළියට ආවෙ අන්නාන්ට අපි එක දන්නවා. අපි ඇඩුවේ නැත්තන් අම්ම අහනව ඇයි මගේ දරුවා අඩන් නැත්තෙ කියලා. අඩාන්ඩ ආපු අපි අඩාන්ඩ ගිහිල්ල හරියන්නේ. අඩ අන්ඩා මෙහෙ ඇවිල්ලා මෙහෙන් යන්ඩෝනෙ හිනාවෙවි. පුළුහන්නන් ජීවිතය ගොඩ නගන්න එතෙන්ට. අඩාගනාවි ආපු ඔබ හිනාවෙලා මෙහෙන් යන්ට. අන්නේදාට මේ දහමින් ප්‍රයෝජනරන් තියෙනවා. ඔබ ඔබේ ජීවිතයට සාධාරණයක් කරලා තියෙනවා. දෙනම් තමන් තුළින් තමන් අහපු ධර්මය තමන් තුළින් දකිින්ට. ඉළඟට සඳහන් කරනවා අභ්‍යාපජ්ජං සුකං ලෝකේ. මේ සැපය මෛත්‍රී පූර්වාංගමයි. මුළු ශාසන ප්‍රතිපදාවම මේ ගාථා දෙක ඇතුළේ උගන්වනකොට සඳහන් කරනවා මේ නිවන් සුවය, මේ ධ්‍යාන සුවය, මේ සතර මාර්ග ඥාන සුවය මාත් මෛත්‍රී පූර්වාංගමයි කියලා. ඒ කියන්නේ මේ සුවයට යන්න නම් මෛත්‍රිය පූර්වාංගම වෙන්න ඕනේ. මෛත්‍රී කරුණාවෙන් යුක්ත වෙන්න ඕනේ. අන් ඒක නිසා සමහරලාට ද්වේෂ චරිතයට මෛත්‍රී කරන්න අමාරු වෙන්නේ නැති. අපි කියන්නේ හොස්සාගෙන් මැස්ස යන්න බෑ කේන්ති යනවා කියලා. ද්වේෂ චරිත. ඒගොල්ලන්ට මෛත්‍රී කරන්න අමාරු වෙයි. නිවන් දකින්න ඕන නම් කවදාහරි මේ මෛත්‍රී ප්‍රතිපදාවට එන්න ඕනේ. ඒකයි සඳහන් කරන්නේ මේ සැපය, මේ සතර මාර්ග සැපය මුල තියෙන්නේ මෛත්‍රිය. මෛත්‍රියෙන් තමයි නිවනට යන්න පටන් ගන්න තියෙන්නේ. නිවන් දකිත්වා කියනකොට අපි සාදු කියනවා. හැබැයි මෛත්‍රී ගුණත් අපි ගාව නැහැ. තිසරණත් අපි ගාව නැහැ. පන්සිලුත් නැහැ. මොකවත් නෑ. නිවන්දකින්න කියනකොට සාදු කියනවා. සාදු කීව පලියට නිවන්දකීද? ප්‍රතිපදාවට එන්ඩ උත්සාහ කරන්න. ඒකටයි මේ දහම දේශනා කළි භාගිතුන් වහන්සේ. ඒ ප්‍රතිපදාවට අපි යොමු කරන්නයි මහාකල්ප අසංඛ්‍ය අතරයි ලක්ෂය එකක් දුක්විින්දී. අපි වෙනුවෙන් එච්චර කැපවිච්ච, අපි වෙනුවෙන් එච්චර දුක්විින්ද තව කවුරුවත් මේ ලෝකෙනෑ. පාන භූතේසු සංයමෝ, ප්‍රාණීන් සහ භූතයන් කෙරෙහි ඇති සංයමය කරුණාව මුල් වෙනවා ඒ ප්‍රතිපදාවට. ඒ කියන්නේ මේ ලෝකේ ජීවත් වෙන සියලුම ප්‍රාණීන් භූතයන් කෙරෙහි කරුණාවෙන් මෛත්‍රියෙන් කටයුතු කරන්න කියලා. ඒකයි කියන්නේ මේ මුළු ප්‍රතිපදාව මෛත්‍රී පූර්වාංගමයි කියලා. ඊළඟට සඳහන් කරනවා පින්වතුනි, යම් කෙනෙක් මෙන්න මේ නිර්මල ධර්මරත්නය තමන් තුළින්ම දකිින්ට උත්සාහ කරනවා නම් කොයි වගේද? ද භාග්‍යතුන් වහන්සේ ලබාපු සුවේ ගැන සඳහන් කළා. ඊළඟට කියනවා සුකා විරාගතා ලෝකී සෝතාපන්න, සකදාගාමි, අනාගාමි බව විරාගතාවය ඉතා උසස් සැපයක්. ඒකමයි මුලින් සඳහන් කළේ සතර මාර්ග ඥාන සුවය බොහොම උසස්. හැබැයි මෙතන කියන්නේ සෝවාන්, සකදාගාමි, අනාගාමි කියන බව. මේ විරාගතාවය ඉතා උසස්. කාමානං සමතික්කමු, කාමයන් සමතික්‍රමණය කළ විශේෂයෙන් අනාගාමී මාර්ගයේ සැපයි. අනාගාමීන් වහන්සේ කාමයන් ඉක්මවනවා. කාමයන් අතික්‍රමණය කරනවා කියලා කියන්නේ ඉක්මවනවා. සමතික්‍රමණය කරනවා කියලා කියන්නේ විශේෂයෙන් ඉක්මවනවා. කාමයන් ඉක්මවපු කෙනා මේ ලෝකේ ඉන්නේ පුදුම සැපේක. අපි හිතාගෙන ඉන්නේ පංච කාමයෙන් සතුටු වෙන්න. නමුත් මේ නිර්මල ධර්මයේ කියන්නේ පංචකාමයෙන් නැති තැනයි සතුට තියෙන්නේ කියලා.
ඒක තමයි නොමියන සතුට. ඊළඟට සඳහන් කරනවා සම්පූර්ණයෙන් පංචකාමයෙන් ඉවත් වෙලා අනාගාමීන් වහන්සේ ලබන සැපේ කොයිතරම් උතුම්ද. අස්මි මානස්ස යෝ විනයෝ සඳහන් කරනවා මේ ප්‍රතිපදාවේ මුල මෙත්තා කරුණා තියෙනවා කියන කාරණාව දේශනා කරලා මැද අස්මි මානේ නම් වූ මානය. අස්මි මානේ කියලා කියන්නේ ඉතා සිවුම් මානය. දැන් බලවත් මානේ නම් තේරෙනවා, සිවුම් මානේ තේරෙන්නේ නැහැ. නමුත් මේ ප්‍රතිපදාවේ මුල මෙත්තා කරුණා තියෙනවා. අනාගාමින් වහන්සේ මේ අස්මි මානයත් අත්හැරලා තියෙන්නේ, මානේ නැති කරන්න කටයුතු කරලා තියෙන්නේ. ඒතන් මේ පරමං සුඛං අන්නේ තෙන්න එන්න පුළුවන් නම් යම් කෙනෙකුට මේ ලෝකේ පරම සැපේ විඳිනවා, උතුම්ම සැපේ භුක්ති විඳිනවා. මම සඳහන් කළා මේ ගාථා රත්නයන් සාකච්ඡා කළොත් තව පැය ගානක් සාකච්ඡා කරන්න ඕනේ. නමුත් මුළු ශාසන ප්‍රතිපදාවම සතර පද ගාථා දෙකකට කෙටි කරලා තමන් වහන්සේ ඉදිරියේ වැඳගෙන ඉන්න මේ කුමාරයාට භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. ඒ ධර්මය අවබෝධ කරගන්න තරම් ඔහුට මහා ප්‍රඥාවක් තියෙනවා. එහෙමනම් අපි හිතන්න ඕනේ කියලා මතක් කළා මුචලින්ද නාගරජුරෝ නම් කවුද? මේ ශ්‍රේෂ්ඨ ධර්ම රත්නය අපි ජීවිත කොච්චර ආලෝකමත් කළාද? අනාදිමත් කාලයක් සසර නොවිඳපු දුකක් නැහැ. ඉතින් නොවිඳපු දුකක් නැති මේ සංසාරේ අහවල් දුක විඳින්නේ නැහැ කියලා කොහොමද කියන්නේ? නමුත් ධර්මයේ කතා කරන මේ තරම් උතුම් සැප අපිට කවදාවත් හම්බෙලා නැහැ. නමුත් නැවත වතාවක් තුනුරුවන මහම්බ වුණා. එතකොට දැන් අපි අසරණද මේ ලෝකේ? පින්නතනේ අපි අසරණ වෙන්නේ භාග්‍යතුන් වහන්සේ නැති කාලෙට. ඒ කියන්නේ නිර්මල ධර්ම රත්නේ නැති කාලෙට. තිසරණේ නැති කාලෙට තමයි මේ ලෝකේ අපි අසරණ. බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළේ නෑ අසරණ වෙන්න කියලා. අපිට හිතුණට අපි අසරණ වෙලා වගේ කියලා. භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ අසරණ වෙන්න කියලා නෙමේ, තිසරණයක් සහිත වෙන්න කියලා. තුන් සරණක්ම තියෙනකොට කොහෙද පින්නතුනි අසරණකමක් තියෙන්නේ? ආන්ගේ තිසරණය මත පිහිටලා පංචශීල ප්‍රතිපදාව මත හික්මීම ඇති කරගෙන උතුම් වූ නිවනට මඟ පාදගෙන මේ බුද්ධාන්තරයෙන් ප්‍රයෝජන අරගෙන සතර අපායට පිටුපාලා එක දිගට නිවන දිහාට ගමන් කරන ජීවිතයක් පෝෂණය කරගෙන ඇස් දෙක පියාගන්න දවසට හිනා වෙලා ඇස් දෙක පියාගන්න භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදයෙන් සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, භාග්‍ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. දිනපතා වටිනා ධර්ම දේශනාවලට සවන් දෙන්නට අප නාලිකාව subscribe කර bell icon click කර